සුබ සන්ධ්‍යාවක් වේවා සියලු දෙනාටම. සමහර විට මේ ඩිස්ප්ලේ එකේ පේන පේපර් එකට ඔයාලා උත්තර ලියලා නැතුව ඇති. මොකද උත්තර ලියන්න අරන් හොයාගන්න බැරි හරි අමාරු හරි එහෙම නැත්නම් print out ගත්තේ නැති හරි මොන හරි ගැටලු ඇති කියලා මට හිතෙන ගොඩක් කට්ටිය ලියලා නැහැ කියලා තමයි මම හිතාගෙන ඉන්නේ. එනකොට මට නිකන් අහන්න ආසයි මේ අපේ ඉසුරි කෞශල්‍යා උත්තර ලියලා තියෙන මේකට ලිව්වද? නෑ සර්. ඒක තමයි. දිනෙද්දේශන් උත්තර ලිව්වද? නෑ සර්. හරි. එහෙනම් කමක් නැහැ. මං හිතනවා ගොඩක් කට්ටිය උත්තර ලියලා නැහැ. කමක් නැහැ. හොඳද? දැන් කමක් නැහැ කියන්නේ මං මේ දෙනේ උත්තර ලියන්න මේකට උත්තර ලියන්න ඔයාලට මම උගන්වලා ඉන්න එපා. මේවට උත්තර හොයන්න නේද? තාම උගන්වලා නැහැ. ඒක නිසා තමයි කමක් නැහැ කියලා කිව්වේ. ඉතින් අද මම උගන්වනවා එක ප්‍රශ්නයකට කොහොමද උත්තරේ ලියන්නේ කියලා මේ තියෙන මේකේ ප්‍රශ්න තුනයි තියෙන්නේ. එක ප්‍රශ්නයකට උත්තර ලියන්නේ කොහොමද කියලා උගන්වනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් 2 සහ 3 කියන ප්‍රශ්න වලට තනියම උත්තර ලියන්න. ඊට පස්සේ මම ඒක පස්සේ දවසක සාකච්ඡා කරන්නේ. අද මම කියලා දෙනවා මේ වර්ෂ හා සම්බන්ධව අහන්න තියෙන මේ ගැටලුවක් මෙතන තියෙනවා වර්ෂ හා සම්බන්ධව මේ ටික මේක එකක් ඔයාලට කියලා දුන්නම ඔයාලට පුළුවන්කමක් ලැබෙයි මේ වර්ෂ දින සති ඔය අහන ඕනම ප්‍රශ්නයකට උත්තර ලියන්න. හරියට අද දවසේ ඉගෙන ගත්තොත් මයික් ඕෆ් කරගෙන ඉන්න. විනුදි රත්නායකගේ මයික් ඔන් වෙලා තියෙන මයික් ඕෆ් කරගන්න විනුදි. එතකොට දැන් මේව print out ගන්න ඕනේ ඒවා නෙවෙයි මේවා. මේව කොලේක ලියා ගන්න පුළුවන් ඔයාලට. බොහොම පොඩි දෙයක් ලියන්න තියෙන. ඉතින් ලියලා උත්තර ලියන්න මේවට. right? එහෙම නැත්නම් ප්‍රශ්නේ බලාගෙන උත්තරේ විතරක් ලියන්න වෙන කොලේක. එච්චරයි. right. එහෙනම් බලන්න පුතේ මේකේ නිබන්ධනයේ තියෙන පළවෙනි ප්‍රශ්නය 2021 ජනවාරි 1 වනදා නිකන් මයික් ඔන් කරගෙන ඉන්න එපා. හරි. 2021 ජනවාරි 1 සඳුදා දවසකි. අපෙන් අහනවා එම වසරේ දෙසැම්බර් 31 දවස කුමක්ද කියලා. දැන් හොඳට තේරුම් ගන්න දැන් සියලුම වැඩ නවත්තන්න මේක හොඳින් අවබෝධ කරගන්න. මොකද හේතුව මේ ප්‍රශ්නේ හොඳට තේරුම් අරගෙන ගානක් දෙකක් තනියම හදාගන්න පුළුවන් වුණොත් සස්නුල රත්නායකගේ මයික් එක ඕෆ් කරන්නකෝ. මේ ප්‍රශ්න වලට උත්තර තනියම ලියන්න පුළුවන්කමක් ලැබෙනවයි කියන්නේ මේව ගණන් තේරුම් ගත්ත කියලා කියන්නේ මේ ගණන් විතරක් නෙවෙයි. ඔයාලට පේපර් වල තියෙන ගොඩක් අමාරු ගණන් තනියම හදාගන්න පුළුවන්කමක් ලැබෙනවා. ඒක නිසා අද වැදගත් දෙයක් මේ කියලා දෙන්න හදන්නේ. වුවමනාවෙන් අද දවසේ මේ පාඩමට සම්බන්ධ විය යුතුමයි මෙතන ඉන්න හැමෝම. නැත්තම් විභාගයේ සමත් වීම ගැන සිහිනයක්ම පමණක් වෙයි. තේරුණාද? ඒක නිසා ඔන්න පොඩි වෙලාවක් තියෙන්නේ. වැදගත්ම දෙයක් කියලා දෙන්න තමයි අද දවසේ අපි ඔන්න සම්බන්ධ වෙලා ඉන්නේ. right. බලන්න හොඳට හිතන්න. 2021 වර්ෂය. දැන් හැබැයි මේ අපි ඉන්නේ 2022. කලින් අවුරුද්ද ගැන ඔන්න අහලා තියෙනවා. 2021 ජනවාරි 1 වෙනිදා අවුරුද්ද පටන් ගන්නම දවස. ජනවාරි 1 වෙනිදා සඳුදා දවසකි. right. 2021 ජනවාරි 1 වෙනිදා සඳුදා දවසකි කියලා තියෙනවා. දැන් අපෙන් අහන ප්‍රශ්නයක් බලන්න. එම වසරේ දෙසැම්බර් 31 දවස කුමක්ද කියලා අපෙන් අහනවා. මේකේ රටාවක් තියෙන්නේ පුතේ. අපි දන්නවා සෑම අවුරුද්දකටම එක්ක දවස් 365ක් එහෙමත් නැත්නම් දවස් 366ක් තියෙනවා. එතකොට ඔයාලා දැනගන්න ඕන දැන් මම කලින් දවසකත් කියලා දුන්නා. හෙලෝ. ඔව් දැන් පටන් ගත්තා. හරි. කලින් අපි කතා වුණා ඕනම වර්ෂයකට දවස් 365ද 366ද කියලා හොයාගන්න ක්‍රමේ දන්නවා. එහෙනම් මම නිකන් අහන්නම් බලන්න අපේ එක්කෙනෙක්ගෙන් මට කියන්න බලන්න විනුදි රත්නායකම මේ 2021 වර්ෂයට දවස් කීයක් තියේද? දවස් කීයක්ද තියෙන්නේ කොහොමද හොයාගන්නේ ක්‍රමේ දන්නවනම් කියන්න ගන්න. 65. පුතා කොහොමද ටක් ගාලා 365 කියලා කියන්නේ? ඇයි?
365ක් වෙන්නේ කොහොමද? හතරට බෙදලා ඕ 2021 කියන වර්ෂය හතරෙන් බෙදුවම ඉතුරු වෙන්නේ නැත්නම් මේක අධික අවුරුද්දක්. හතරෙන් බෙදුවම බිංදුවක් ඉතුරු වෙනවා නම් ඒක අධික අවුරුද්දක්. හරිද? අධික අවුරුද්දක් කියන්නේ දවස් 366ක් තියෙන්න ඕන. හැබැයි 2021 බෙදුවට පස්සේ බිංදුවක් නෙවෙයි ඉතුරු වෙන්නේ. ඔන්න බලන්නකෝ 20ට මාත්‍ර ඒව 5යි 4ක් 5 20යි 20න් 20ක් බිංදුවයි 2ට 4 ඒව බිංදුවයි 4ක් බිංදුව බිංදුවයි 2කින් බිංදුවක් 2යි එක ගත්තම අපි දන්නවා 5 වරක් 4 20යි. අන්න බලන්නකෝ එකක් ඉතුරුනේ. එකක් ඉතුරු වෙනවා කියන්නේ අධික අවුරුද්දක් නෙවෙයි මේක සාමාන්‍ය අවුරුද්දක්. බිංදුවක් ඉතුරු වුණොත් තමයි දවස් 366ක් තියෙන්නේ. ඒ කියන්නේ අධික අවුරුද්දක් කියලා අපි දැනගන්න. නමුත් 2021 හතරෙන් බෙදුවම මෙන්න එකක් ඉතුරුණා. එහෙනම් ඔන්න අපි දැන් ඉගෙන ගන්නවා අපි දන්නවා දැන් 2021 කියන්නේ දවස් 365යි තියෙන්නේ. දවස් 365යි තියෙන්නේ. right. එහෙනම් ඔන්න ඕක තමයි මේ ගණන් හදන්න තියෙන පළවෙනියෙන්ම දැනගත යුතු දේ. මේක ඔයාලා කලින් දැනගෙන හිටියා. මම දැන් නැවතත් මතක් කරා. ඒක තවමත් තේරෙන්නේ නැති කවුරු ඉන්නවනම් ටක් ගාලා මයික් ඔන් කරලා කියන්න. මම නැවතත් කියලා දෙනවා. ටක් ගාලා මයික් ඔන් කරලා කියන්න. අධික අවුරුද්දක්ද එහෙම නැත්නම් ඕනම වර්ෂයකට දවස් 365ක්ද තියෙන්නේ 366ක්ද තියෙන්නේ කියලා ඔයාලට හොයාගන්න බැරි නම් මයික් ඔන් කරලා මගෙන් අහන්න. හරි? හැමෝටම පුළුවන්. හැබැයි දැන් අහනකොට මට ප්‍රශ්න වලට උත්තර දෙන්න වෙනවා. හරිද? හැමෝටම පුළුවන්. හොඳයි. දැන් ඉතින් ඔහොම අහලත් බැරි නම් ටක් ගාලා කියන්න ඕන. හොඳද? මොකද නැත්තම් ඉතින් ඔයාලට මේවා තමයි අපි කියලා දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මේ එන ඕන ප්‍රශ්නයකට උත්තර හොයාගන්න පුළුවන් කමක් තියෙනවා. හරි මේව මුලින්ම අවබෝධ වෙලා තියෙන්න ඕන. හොඳයි. දැන් එහෙනම් හරි. ඒ කතාව අතහැරියා. 2021 දවස් 365යි කියලා අපි ඔන්න හැමෝම හොයාගත්තා. දැන් මම ඔයාලට තව එක දෙයක් කියන්නම්. දැන් මේ ගාන පොඩ්ඩක් පැත්තකට දාන්නකෝ. අපිට ගාන වැඩක් නැහැ. ඔය දවස් තියෙන්නේ පුතේ රටාවකටනේ. දැන් අපි හිතමුකෝ පළවෙනිදා සඳුදා. දෙවනිදා අඟහරුවාද. කොහොම නෙවෙන්නේ. තුන්වෙනිදා බදාදා. හතරවෙනිදා බ්‍රහස්පතින්දා. පස්වෙනිදා සිකුරාදා. මම මේ සතිය දවස් 7 ලියන්න යන්නේ. සෙනසුරාදා 6 වෙනිදා. 7 වෙනිදා තමයි ඉරිදුනේ සතිය ඉවරයි. කොහොම නෙවෙන්නේ. එහෙනම් අපි දන්නවා ආයෙමත් අනිවාර්යයෙන්ම 8 වෙනිදා වෙන්නේ සඳුදා. නේ? සතිය දවස් 7 ඉවර වුණානේ මේ. ආයෙ 8 වෙනිදා වෙන්නේ සඳුදා. 9 10 11 12 13 14. කොහොමම යන්නේ? අපි හිතමුකෝ පළවෙනිදා මේක අතහැරලා දාලා පළවෙනිදා උනේ බදාද කියලා. පළවෙනිදා බදාද නම් ආයෙමත් ඔන්න 2 3 4 5 6 7 ආයෙමත් බදාද වෙන්නේ 8. ආයෙමත් බදාද වෙන්නේ 8. තේරුණාද? පළවෙනිදා බදාද නම් ආයෙ 8 වෙනිදා තමයි අනිවාර්යයෙන්ම බදාදාවක් වෙන්නේ. ආයෙ ඊට කලින් බදාදාවක් වෙන්නේ නැහැ. ඊට පස්සෙත් බදාදාවක් වෙන්නේ නැහැ. ඇයි? දවස් 7කට පස්සේ තමයි ආයෙ බදාදාවක් එන්නේ. ඔන්න ඔය වගේ රටාවක් තමයි මේ වර්ෂවලක් තියෙන්නේ. ඒ කියන්නේ දැන් මෙන්න මෙතෙන්දී ඔයාලට අවස්ථාවක් තියෙනවා ඔයාලට ඉගෙන ගන්න. පළවෙනිදා සඳුදා වුණොත් අනිවාර්යෙන්ම 8 වෙනිදා සඳුදා. පැහැදිලිද? පළවෙනිදා සඳුදා වුණොත් අනිවාර්යෙන්ම 8 වෙනිදා සඳුදා. පළවෙනිදා බදාදා වුණොත් අනිවාර්යෙන්ම එහෙනම් 8 වෙනිදා බදාදමයි. පැහැදිලිද? ඕනම මාසයක පළවෙනිදා වෙන දවසමයි 8 වෙනිදා වෙන්නේ. තේරෙනවනේ කියන දේ. එහෙනම් මට කියන්න සස්නුල රත්නායක පළවෙනිදා වෙනවා සෙනසුරාදා. එක මාසෙක එහෙම වෙන්න පුළුවන් නේ. පළවෙනිදා වෙනවා සෙනසුරාදා. එහෙනම් ආයිමත් සෙනසුරාදාවක් වෙන්නේ කවද්ද? 8 වෙනිදා. හරිනේ. ඕක තමයි අපි හැමෝටම ඕක තේරෙන සරල දෙයක් ඔය කිව්වේ. එහෙනම් පළවෙනිදා වෙන දවසම 8 වෙනිදාත් වෙනවා. ඔන්න ඔය වගේ පළවෙනිදා වෙන දවසම තමයි පුතේ අර 8 වෙනිදා වුණා වගේම පළවෙනිදා වෙන දවසම තමයි සඳුදා පළවෙනිදා වුණා නම් 365 වෙනි දවසත් සඳුදම තමයි වෙන්නේ. තේරුණාද? පළවෙනිදා සඳුදා වුණා ඒ වගේ 8 වෙනිදාත් සඳුදා වෙනවනේ. පළවෙනිදා බදාද වෙනවා 8 වෙනිදාත් බදාද වෙනවනේ. පළවෙනිදා සෙනසුරාදා වුණා නම් 8 වෙනිදාත් සෙනසුරාදා නම් වෙන්නේ. ඔන්න ඔය වගේ පිළිවෙලට තමයි තියෙන්නේ. පළවෙනිදා සඳුදා වුණා නම් වර්ෂයේ අවසාන දවසත් ඒ දවසම තමයි වෙන්නේ. ඒ කියන්නේ සඳුදම තමයි වෙන්නේ. චූටි දෙයක් මතක තියාගන්න. තේරුණාද? ජනවාරි පළවෙනිදානේ අවුරුද්දේ පළවෙනි දවස. ඒ දවසම තමයි ඒ වර්ෂයේ 365 වෙනි දවසත් වෙන්නේ කියලායි මේ කියන්නේ. තේරුණාද හැමෝටම?
ඒක තේරෙන්නේ නැත්නම් ටක් ගාලා මයික් ඔන් කරන්න. මයික් ඔන් කළා මම කියන්නේ ජනවාරි 1 වෙනිදා සමුද වුණා නම් ඒ වර්ෂයේ 365 වෙනි දවසේ වෙන්නේ සඳුදමයි. ඒ 365 වෙනි දවසේ කියන්නේ ඒ වර්ෂයේ අන්තිම දවස. ඒක සඳුද වෙන්නේ. ගේෂාන් මොකද්ද ගැටලුව කියන්නේ? සර් මට ඒක තේරුන්නේ දැන් ගේෂාන් ඕම මයික් ඔන් කරගන්න. ගේෂාන් මම කියන්නේ පුතේ අපි දන්න ඕනේ වර්ෂයේ මුල්ම දවස මොකද්ද අපි හඳුනන්නේ කොහමද? වර්ෂයක මුල්ම දවස මොන මාසේ කී වෙනිදද? පළවෙනිදා මොන පළවෙනිදද? ජනවාරි පළවෙනිදා අන්න හරි. අහගෙන ඉන්න ඔහොමම මයික් ඔන් කරගෙන ඉන්න. ජනවාරි 1 වෙනිදා පුතේ සඳුදා නම් හරිද? සඳුදා නම් මට කියන්නකෝ දවස් කීයක් තියෙද සාමාන්‍ය වර්ෂයකට? 365 365යි. එතකොට ඉතින් පළවෙනිදා දෙවෙනිදා තුන්වෙනිදා ජනවාරි මාසෙ ඉවරයි ඊළඟට පෙබරවාරි මාසෙ ඔහොම මාසවල ටික ඔක්කොම දවස් ටික එකතු වෙලානේ ඒ වර්ෂයේ දවස් 365 හැදෙන්නේ. ඒක ඔයා දන්නවනේ. ඔව්. ඒ වර්ෂයේ අන්තිම දවස කීවෙනි දවසද? 365. 365න් ඒ වර්ෂය ඉවරයිනේ. ඒ වර්ෂය ඉවරයි 365න්. එහෙනම් ඒ 365 වෙනි දවස මොන මාසෙ කීවෙනිදද කියන්නේ? දෙසැම්බර් 31 අන්න ඒ මාසේ අන්තිම දවස දෙසැම්බර් 31 වෙනවා. ඒ දෙසැම්බර් 31 කියන්නේ මේ ජනවාරි 1 වෙනිදා දෙසැම්බර් මාසෙ දක්වා දෙසැම්බර් 31 දක්වා ඔක්කොම දවස් තියෙනවා 365. තේරුණාද? ඒ කියන්නේ එහෙනම් පළවෙනි දවස තමයි ජනවාරි 1 වෙනිදා ඒ තමයි සඳුද කියලා අපි හිතනවා. 365 වෙනි දවසේ වෙන්නේ එහෙනම් කීයද? කවද්ද මොන මාසෙද? දෙසැම්බර් 31. තේරුණාද පුතාට? දෙසැම්බර් 31. එහෙනම් පළවෙනි දවස සඳුදා නම් මම කියනවා ඔයාට 365 වෙනි දවසත් අනිවාර්යයෙන්ම එන්නේ සඳුදා දවසක් කියලා. ඒක වෙනස් වෙන්නේ නැහැ. හරිද? අර පළවෙනි දවස සඳුදා නම් 8 වෙනි දවසත් සඳුදා වෙනවාමනේ. මම ඇඳලා පෙන්නුවේ. ඒ වගේ පළවෙනි දවස සඳුදා නම් 365 වෙනි දවස නැත්නම් අවුරුද්දේ අන්තිම දවස ඒ දවසම තමයි ලැබෙන්නේ. දැන් පැහැදිලිද? ඔව් සර් එහෙනම් ඔයාගෙම මේ ප්‍රශ්නේ අහන්න. 2022 වර්ෂයේ ජනවාරි 1 වෙනිදා සෙනසුරාදා දවස. ජනවාරි 1 වෙනිදා සෙනසුරාදා දවස. 2021ට දවස් 365යි තියෙන්නේ. හරිද? දවස් 365යි තියෙන්නේ. ඒකෙන් ඔන්න පළවෙනි දවස උනේ සෙනසුරාදා. පළවෙනි දවස උනේ සෙනසුරාදා. ඒ කියන්නේ ජනවාරි 1 වෙනිදා සෙනසුරාදා. එන මට කියන්න මේ 2022 අවුරුද්දේ දෙසැම්බර් 31ට යෙදෙන දවස මොකක්ද? සෙනසුරාදා ඒත් සෙනසුරාදාමයි එන්නේ. 2023 ජනවාරි 1 වෙනිදා ඉරිදා වුණා. එහෙනම් 2023 දෙසැම්බර් 31 වෙනි දවසට යෙදෙන දවස මොකද්ද දවස? ඉරිදා ඉරිදමයි. පළවෙනි දවසේ ඉරිදා නම් අන්තිම දවසත් ඉරිදමයි. මම තව ප්‍රශ්නයක් ඔයාගෙන් අහනවා. 2023 අර දවස් 365ක් නේ 2023 වර්ෂයට තියෙන්නේ නේද? 2023 වර්ෂයේ තියෙන්නේ දවස් 365යි. ඔය දවස් 365න් පළවෙනි දවස උනේ බදාදා. පළවෙනි දවස උනේ බදාදා. මම අහනවා ඔයාගෙන් 365 වෙනි දවසේ වෙන්නේ මොකද්ද කියලා? බදාදා ඒත් බදාදාමයි. දැන් මම බලන්නකෝ ඔය ඇහුවේ අරකමනේ ජනවාරි 1 වෙනිදා බදාදා නම් දෙසැම්බර් 31 මොකක්ද කියලා අහන්නේ. ඒකට දැන් ඔයාලා දැනගන්න ඕනේ. ජනවාරි 1 වෙනිදා කියන්නේ අවුරුද්දේ මුල්ම දවස. දෙසැම්බර් 31 කියන්නේ අවුරුද්දේ අවසාන දවස. එහෙනම් අපි දන්නවා සරල දේ මතක තියාගන්න තියෙන්නේ. අවුරුද්දේ පළවෙනි දවසම තමයි දවස් 365ක් තියෙනවා නම් ඒ අවුරුද්දේ අන්තිම දවසටත් එන්නේ. ජනවාරි 1 වෙනි දවස සඳුදා නම් 365 කියන්නේ දෙසැම්බර් 31 වෙනිදා. ඒ දෙසැම්බර් 31 වෙනිදා තියෙන්නේ සඳුදාමයි. දැන් තේරුණාද හොඳට? ඔව් සර් දැන් මයික් එක ඔෆ් කරන්න. දැන් අහනවනේ ප්‍රශ්නයක් මෙහෙම අපෙන්. එම වසරේ දෙසැම්බර් 31 දවස කුමක්ද කියලා. උත්තරේ කියන්න පුළුවන්ද කියලා අපි හොයමු. එක්කෙනෙක්ගෙන් අහන්න. එයා විතරයි මට උත්තරේ දෙන්න ඕන. දැන් හොඳට බලන්න. මේක දීලා තියෙන්නේ 2021 ජනවාරි 1 සඳුදා දවසකි. එහෙනම් ඔන්න පළවෙනිම දවස සඳුදා දවසේ කියලා මෙතන දීලා තියෙනවා. අපෙන් අහලා තියෙනවා එම වසරේ දෙසැම්බර් 31 දවස කුමක්ද? අපි කොහොමද දන්නවා 2021ට දවස් 365
5යි කොහොමද තියෙන්නේ. හරිනේ. කොහොමද දවස් 365යි තියෙන්නේ. එහෙනම් මට කියන්න ඇත්තටම 30 එව්ව. ඒ වර්ෂයේ දෙසැම්බර් 31ට යෙදෙන දවස මොකක්ද වෙන්න ඕන? පළවෙනි දවස සමුදා නම් දෙසැම්බර් 31ට යෙදෙන දවස මොකක්ද වෙන්න ඕන? 30 මුලින්දලා අහන් හිටියද? මයික් ඔන් කරලා කියන්න මුලින් ඉඳලා අහන් හිටියද කියලාවත් මම දැක්කේ නෑ. පටන් ගාලා කියන්න. උත්තරේ දෙන්න පුළුවන් නම් පුළුවන් කියන්න බෑ නම් බෑ කියන්නේ ගැටලුවක් නෑ. ඉක්මන් කරන්න ඕන. මොකද උත්තරේ 30? ඇහෙන්නේ නෑ. ආයි කියන්න. තේරෙන්නේ නෑ. හරි. තේරුණ උත්තරේ ධනවටියට අගලා අතුස්සන්. තේරුණා උත්තරේ දන්න කට්ටිය හැමෝම අතුස්සන්න. රයිට් දන්න කට්ටිය අතුස්සලා මට පෙන්නන්න. මොකද මේ කියලා දෙන ඒවා තේරෙන්නේ නැහැ නේද? නැත්තම් මගේ ගැටලුවක් තියෙන්නේ. මං කියලා දෙන විදිය තේරෙන්නේ නැහැ දරුවන්ට. රයිට්? හරි. හරි. අත් දෙක මුස්සගෙනත් ඉන්නවා කට්ටිය හොඳයි. හරි. දැන් තේරිලා තියෙන්නේ මම බලනකොට පියුමි උපේක්ෂා මයික් ඔන් කරන්න. හරි. පියුමි උපේක්ෂා ජනවාරි 1 වෙනිදා සමුදය කියලා මෙතන දීලා තියෙන්නේ. අපෙන් අහන්නේ දෙසැම්බර් 31 දවස කුමක්ද? ඉතින් 1 වෙනිදා සමුදා නම් දෙසැම්බර් 31 මොකද්ද වෙන්න ඕන දවස පියුමි? කියන්නකෝ. කාටද මටද කිව්වේ? කියන්නකෝ කියලා. ඔයා කියන්න බලන්න. පියුමි මුලින් ඉඳලා අහගෙන හිටියද? නෑ සර් දැනුයි මම සම්බන්ධ වුණේ. එහෙනම් බෑ කොහොමද? රයිට්. එතකොට දැන් මෙතන ඉන්න අනිත් පියුමි මට අතිස්වේ නැති හින්දා මම ඇහුවේ. රයිට්. කියන්න බලන්න ආයෙ එහෙනම් උත්තරේ මොකක්ද කියලා කෙනුදි සියත්මා අධිකාරී. සඳුදා. මෙච්චරේලා අපි කිව්වේ. හොඳයි. දැන් ගොඩාක් කට්ටිය අත් උස්සගෙන හිටියේ. දැන් එතකොට අර අත් උස්සන්නේ නැත්තේ හරි තේරුන්නේ නැත්තේ හරි එක්කෝ ඒගොල්ලෝ පන්තියේ මුලින් ඉඳලා සම්බන්ධ වෙලා නිකම් බොරුවට ඉස්සරහට වෙලා බලාගෙන ඉඳලා තියෙනවා. මම කියන්නේ මොනවද කියලා අවබෝධ කරගන්නේ නැතුව. එහෙම නැත්නම් එයාලා ඉස්සරහට වෙලා වාඩි වෙලා වෙන වෙන ඒවා ගැන කල්පනා කර කර ඉඳලා තියෙනවා. රයිට්? ඒක නිසා තේරෙන්නේ නැහැ. මම මුලින්ම පටන් ගනිද්දිම කිව්වනේ. මේක තේරුම් ගන්න උවමනාවෙන් අහගෙන ඒ වගේම මේ කරන දේ දිහා බලාගෙනත් ඉන්න ඕන. එහෙම නැතුව ඉගෙන ගන්න බෑ. හොඳද? නිකම් බොරුවට වාඩි වෙලා ඉඳලා හරියන්නේ නැහැ. ඒ විතරක් නෙමෙයි. මේ කියලා දීලා දැන් ඔයාලා තේරුම් ගත්තනේ. තේරුම් ගත්තට විතරක් වැඩක් නැහැ. මේ තියෙන අනිත් ගණන් ඔයාලා තනියම හදන්න ඕන. එහෙම නැත්නම් මේ ගැටලු හැදීම ඔයාලට බැරි වෙනවා. ගැටලු පුළුවන් වෙන්න නම් මම කියලා දුන්නාට පස්සේ මේ වගේ ගැටලු තව හොය කරන්නම වෙනවා. එහෙම නැත්නම් හරියන්නේ නැහැ වැඩි. රයිට්. දැන් මම ඔන්න කිව්ව අපේ චෙනුදි කිව්ව විදියට එයා කියන්නේ දෙසැම්බර් 31ත් සමුදය කියලා. ඔව්නේ. මම කිව්වේ පුතේ පළවෙනි දවස සඳුදා නම් 365 වෙනි දවසත් සඳුදාමයි වෙන්නේ කියලා. මම ඔයාලට හඳුන්වලා දුන්න මේ පළවෙනි දවස කියලා කියන්නේ අවුරුද්දේ ආරම්භක දවස. ඒ තමයි ජනවාරි 1. ජනවාරි 1 තමයි මේ පළවෙනි දවසේ කියලා කියන්නේ. ඉතින් අපිට දීලා තියෙන්නේ ජනවාරි 1 තමයි සඳුදායි කියලා. ඒ වගේමයි 365 වෙනි දවසේ කියලා කියන්නේ මොකද්ද? ඒ තමයි දෙසැම්බර් 31 වෙනි දවස. ඒ දෙසැම්බර් 31 වෙනි දවස තමයි එහෙනම් අපි දන්නවා 365 වෙනි දවස සමුදය කියන්නේ දෙසැම්බර් 31 කියන්නේ සඳුදා නේද? මොකද 365 වෙනි දවස වෙන්නේ දෙසැම්බර් 31. දෙසැම්බර් 31 තමයි 365 වෙනි දවස වෙන්නේ. එහෙනම් මේක කවදාවත් වෙනස් වෙන්නේ නැහැ. පළවෙනි දවස වෙන දවසම තමයි 365ටත් එන්නෙම කියලා කිව්වා. ඔයාලට මම පැහැදිලි කරා. පළවෙනි දවස සඳුදා නම් අනිවාර්යයෙන්ම 8 වෙනිදා වෙන්නේ සඳුදා. පළවෙනි දවස බදාදා නම් අනිවාර්යයෙන්ම 8 වෙනි දවස වෙන්නේ බදාදා. ඔය වගේම තමයි ජනවාරි 1 වෙනි දේ කියන්නේ පළවෙනි දවස සෙනසුරාදා නම් අන්තිම දවස ඒ කියන්නේ දෙසැම්බර් 31 වෙනි දවස දවස් 365 ගියාට පස්සේ දෙසැම්බර් 31 වෙනිදා ඉන්නේ ඒ දවසත් එන්නේ සෙනසුරාදා. අර පළවෙනිද සඳුදා 8 වෙනිද සඳුදා වගේම තමයි පළවෙනිද සෙනසුරාදා 365 වෙනි දවස නැත්නම් දෙසැම්බර් 31 වෙනිදා සෙනසුරාදා වෙනවා වගේ කතාව තමයි ඔය කියන්නේ. හරිනේ? ඔක වෙනස් වෙන්නේ නැහැ. එන යුගාන්ගෙන් මම අහනවා මෙහෙම ප්‍රශ්නයක්. යුගාන් 2025 දවස් තියෙන්නේ 365ම තමයි. මම මේ කතා කරන සෑම වර්ෂයකටම තියෙන්නේ දවස් 365යි. මතක තියාගන්න ඒක. හරි? 2025 ජනවාරි 1
අඟහරුවාදා කියලා කිව්වා. 2025 ජනවාරි අඟහරුවාදලු ගන්න. මම අහනවා 2025ෙම දෙසැම්බර් 31 මොකද්ද දවස? අඟහරුවාදා සර්. අඟහරුවාදමයි. මේක හැමෝටම තේරුම් ගන්න පුළුවන් සරල දෙයක් මේ කිව්වේ. හරිනේ. ඔච්චරමයි ඔයාලා දැනගන්න ඕන මේ ගණන් ටික හදන්න. ඕක විතරයි දැනගන්න ඕන. දැන් ඕක දන්නේ නැතුවනේ හිටියේ. නේද? දැන් දන්නවනේ. දැන් කිසි ප්‍රශ්නයක් නැහැ. ඔන්න ඔය දන්න දේ යොදාගෙන මේකේ තියෙන හැම ගානක්ම හදා ගන්න පුළුවන් වෙනවා. right? හැබැයි ඊට අමතරව දන්න දේවලුත් තියෙනවා. ඉතින් අපි ඒව කතා කරමු. දැන් එහෙනම් මේකට උත්තරේ වෙන්න ඕන මොකද්ද කියලා ඔයාලට තේරෙනවා. එම වර්ෂයේ දෙසැම්බර් 31 වෙනිදාට යෙදෙන්න ඕනේ. එහෙනම් පළවෙනිදට යෙදෙන දවසම තමයි. ඒ කියන්නේ සඳුදාම තමයි. හේතුව දවස් 365යි තියෙන්නේ මේ වර්ෂෙට. අපි දන්නවා පළවෙනිද වෙන දවසම තමයි 365 වෙනි දවසේ වෙන්නේ කියලා. හරිනේ. ඕක විතරක් අද දවසේ ඔයා ඉගෙන ගත්තා. ඔයාට ලොකු දෙයක් ලැබුණා කියලා හිතා ගන්න ඕන. හැබැයි එතනින් එහාටත් කියලා දෙනවා. හොඳට බලන්න. එම වසරේ අප්‍රේල් 30ට යෙදෙන දවස කුමක්ද කියලා අපින් අහනවා. හරි ලේසි දේවල් මේවා. මෙන්න මේ 2021 වර්ෂයේම අප්‍රේල් 30ට යෙදෙන දවස මොකද්ද කියලා අපෙන් අහනවා. බලන්න හරි සරල දෙයක් කොහොමද හදන්නේ කියලා බලන්න. අපි දන්නවනේ දැන් දීලා තියෙනවනේ ජනවාරි 1 වෙනිදා සඳුදා කියලා. ඉතින් ඔයාලා හොඳටම දන්නවා ඔන්න සතියේ දවස් ටික සඳුදා, අඟහරුවාද, බදාද, බ්‍රහස්පතින්ද, සිකුරාද, සෙනසුරාද, ඉරිද කියලා සතියේ දවස් ටික තියෙනවා. හැබැයි අපි දන්නවා කොහොමත් මේ අවුරුද්දේ ජනවාරි 1 වෙනිදා වෙලා තියෙන්නේ සඳුදම තමයි. එතකොට අපි දන්නවා අඟහරුවාද 2 3 4 5 6 7 කියලා ඇවිල්ලා අපි කොහොමද දන්නවා 8 වෙනිදාත් සඳුද වෙන්නේ. කියන්නේ එකට 7ක් එකතු වෙලා තමයි ඊළඟ සඳුද එන්නේ. එකට 7ක් එකතු වෙලා තමයි ඊළඟ සඳුද එන්නේ. එහෙමනේ. එහෙනම් අපි දන්නවා 8ට තවත් 7ක් එකතු වුණාම තමයි ඊළඟ සඳුද එන්නේ. 8යි 7යි 15 වෙනිදාත් එහෙනම් සඳුදාම දවසක්. හොඳට බලන්න. 8යි 7යි නේද? 15 වෙනිදාත් සඳුදාම දවසක්. ආයිමත් ඉතින් අපි දන්නවා 15ට 7ක් එකතු කරාම ඒ කීයද? 22 වෙනිදාත් සඳුදාම දවසක්. 22යි 7යි 29 වෙනිදාත් සඳුදාම දවසක්. දැන් මෙන්න මේම ඔයාලට බැලුවම පළවෙනි දෙන දවසම තමයි 29 වෙනිදටත් එන්නේ කියලා ඕවා මතක තියාගන්නත් පුළුවන්. ඕවා ඉතින් හදනකොට ටක් ගාලා ඔලුවටත් යනවා. තේරුණාද? හරිම ලේසි. පළවෙනිද බදාද වුණා නම් ඕනම මාසයක පළවෙනිද බදාද නම් 29 වෙනිදත් බදාද තමයි වෙන්නේ. ඔය රටා තියෙන්නේ. ඕවා ගණන් හදද්දි තමයි ඔලුවට යන්නේ. right? පළවෙනිද එන දවසම තමයි ඕනම මාසයක 29 වෙනිදටත් යෙදෙන්නේ. right? දැන් ඔන්න මේකේ ජනවාරි මාසයේ 29ත් සඳුදා කියලා අපි දැන් හොයාගත්තා. අපි හැබැයි දන්නවා මේ සෑම මාසයකටම තියෙන දවස් ගණන්. ජනවාරි මාසෙට නම් දවස් තියෙනවා කීයද? 31ක්. එහෙනම් ඔන්න අපි දන්නවා ජනවාරි මාසයේ 29 සඳුදා නම් 30 වෙනිදා අඟහරුවාද. එහෙනම් ජනවාරි මාසයේ අවසන් වෙලා තියෙන්නේ 31න්. ඒ කියන්නේ ඔන්න බදාදා දවසින් ඉවරයි ජනවාරි මාසෙ. පැහැදිලිනේ කියන දේ. ඔන්න ජනවාරි මාසය අපි ඉවර කරගත්ත බදාදා දවසකින්. දැන් අපෙන් අහන්නේ අප්‍රේල් මාසයේ 30ට යෙදෙන දවස. right? දැන් ඔන්න බලන්න මම පියවරෙන් පියවර හදාගෙන ඉන හැටි. ජනවාරි මාසයේ ඉවර කරා බදාදා දවසකින්. එහෙනම් අපි ආයේ පටන් ගන්න ඕන මොකද්ද? පෙබරවාරි මාසය. දැන් ඉතින් ඔන්න පෙබරවාරි මාසයේ මතක් වුණ ගමන්ම ඔයාලට දැන් එන්න ඕන හිතට මෙන්න මේ කියන අවුරුද්දේ පෙබරවාරි මාසෙට දවස් කීයක්ද තියෙන්නේ කියලා. ටග්ගල මට කියන්නේ සසිරු මේ අවුරුද්දේ පෙබරවාරි මාසෙට දවස් කීයක්ද තියෙන්නේ මේ 2021? දැන් වෙලාව යන්න එපා. නම කිව්ව ගමන් මයික් ඔන් කරන්න දන්නේ නැත්නම් දන්නේ නැහැ කියන්න ඕන. මං අහන්නේ සසිරුගෙන් උත්තරේ. මම සසිරුගෙන් අහන්නේ මේ 2021 අවුරුද්දේ පෙබරවාරි මාසයට දවස් කීයද? 28යි. 28යි තියෙන්නේ. ටක් ගාලා මයික් ඔන් කරන්න ඕනේ. හරි? එහෙනම් ඒකත් දන්නවා මේ කට්ටිය. ඇයි? මේක සාමාන්‍ය අවුරුද්දක්. එහෙනම් පෙබරවාරි මාසෙට තියෙන්නේ දවස් 28යි. ඔයාලා හැමෝම දන්නවා. ඉතින් පුතේ අපි දන්නවා 31 ජනවාරි මාසෙ ඉවර වුණා නම් පෙබරවාරි මාසෙ පටන් ගන්න ඕනේ නම් 31 ඉවර වෙලා තියෙන්නේ බදාදා දවසකින්. අන්න පෙබරවාරි මාසෙ පළවෙනිද වෙන්නේ බ්‍රහස්පතින්දා දවසක් කියලා අපි ඩක් ගාලා හොයාගත්තා. දැන් ඔන්න පෙබරවාරි මාසෙත් අපි දන්නවා පළවෙනිද බදාද නම් 29ක් තියෙනවා නම් තමයි එන්නේ බ්‍රහස්පතින්දා. ඇයි? පළවෙනිද බදාද නම් පළවෙනිද සඳුදා නම් 29ත් සඳුදා වුණ නිසා. එහෙනම්
පෙබරවාරි මාසේ පළවෙනිද බ්‍රහස්පතින්දා 29 තියෙනවා නම් තමයි බ්‍රහස්පතින්ද එන්නේ. හැබැයි අපි දන්නවා 29ක් නෑ මේ අවුරුද්දේ පෙබරවාරි මාසෙට. එහෙනම් මේ පෙබරවාරි මාස ඉවර වෙන්නේ බ්‍රහස්පතින්දගෙන් නෙවෙයි 28න් ඉවර වෙන නිසා බදාදා දවසකින්ම තමයි පෙබරවාරි මාසය ඉවර වෙලා තියෙන්නේ. පැහැදිලිද? ඔන්න පෙබරවාරි මාසෙත් දැන් ඉවරයි. පෙබරවාරි මාසෙත් ඉවරයි. ඒ ඉවර වෙලා තියෙන්නේ බදාදා දවසකින්. පෙබරවාරි මාසේ බදාදා දවසකින් ඉවර වුණා නම් ජනවාරි පෙබරවාරි ඊළඟට තියෙන්නේ මොකද්ද? මාර්තු මාසය. එහෙනම් පුතේ මාර්තු මාසයේ පටන් ගන්න ඕන බ්‍රහස්පතින්දා දවසෙන්. මොකද බදාදා දවසෙන් ඉවර වුණා පෙබරවාරි මාසය. අන්න මාර්තු පළවෙනිද වෙනවා මොකද්ද? ඒ තමයි බ්‍රහස්පතින්දා දවස. මේ තමයි මාර්තු මාසය. ඔන්න මාර්තු පළවෙනිද වුණා බ්‍රහස්පතින්දා දවස. එහෙනම් ඉතින් අපි දන්නවා මාර්තු පළවෙනිදා. දැන් මම මේක මකනවා. හරිද? ඕක තමයි ඇඳගෙන අපි යන්නේ. රයිට්? මේක මකනවා. මාර්තු පළවෙනිදා වුණ අපි හොයාගත්ත බ්‍රහස්පතින්දා දවසක් කියලා. මාර්තු පළවෙනිදා මාර්තු 1 බ්‍රහස්පතින්දා කියලා අපි දැන් හොයාගත්තා. එහෙනම් මාර්තු 29 මොකද්ද දවස යොනාල් මින්රුක? යොනාල් මාර්තු 1 බ්‍රහස්පතින්දා නම් මාර්තු 29 මොකද්ද දවස වෙන්නේ? බ්‍රහස්පතින්ද සර්? ඒත් ඔන්න බ්‍රහස්පතින්දා. ඉතින් දැන් අපි රටා නෙමේ දකින්නේ. පළවෙනිද එන දවසම තමයි 29ත් එන්නේ. හරිනේ. ඔන්න එහෙනම් මාර්තු 29ත් හරි. හැබැයි ඉතින් ඔයාලා තවත් දෙයක් දැනගන්න ඕන. මාර්තු මාසෙට දවස් කීයද කියලා ජනුදි මාර්තු මාසෙට දවස් කීයක් තියෙනවද? 31ක්. 31යි. ඔය සෑම මාසයකටම දවස් හොයන හැටි 3 වසරේදී ඉගෙනුවා. ඉතින් මම දන්නවා තාම ඔයාලට මතකයි ඕවා. එහෙනම් ඔන්න මාර්තු මාසේ 29 බ්‍රහස්පතින්දායි කියලා හොයාගත්තා නම් අපි දන්නවා කොහොමත් ඊළඟ දවස සිකුරාද ඒ තමයි මාර්තු 30. හැබැයි මාර්තු මාසය ඉවර වෙන්නේ දවස් 31කින්. ඒ කියන්නේ එහෙනම් සෙනසුරාදා දවසෙන් මාර්තු මාසය ඉවරයි. හරිනේ දැන් වැඩේ. මාර්තු මාසය ඉවරයි සෙනසුරාදායි. එහෙනම් ඔන්න ඊළඟ මාසෙ මොකද්ද? ජනවාරි ඉවරයි, පෙබරවාරි ඉවරයි, මාර්තු ඉවරයි. අන්න ජනවාරි, පෙබරවාරි, මාර්තු, අප්‍රේල් මාසය ආවා. පුතේ එහෙනම් අප්‍රේල් මාසේ පටන් ගන්න ඕන මොන දවසෙන්ද කියලා බලන්න. මාර්තු මාසෙ ඉවරුනේ සෙනසුරාදායි. අන්න එහෙනම් ඉතින් අපි දන්නවා අප්‍රේල් පටන් ගන්න වෙන්නේ ඊළඟ දවසෙන්. ඒ කියන්නේ අප්‍රේල් මාසයේ පටන් ගන්නේ ඉරිදා දවසකින්. පළවෙනිද වෙලා තියෙන්නේ ඉරිදා. අප්‍රේල් පළවෙනිද ඉරිදා වුණා නම් අපි දන්නවා අප්‍රේල් මාසෙට අපෙන් අහන්නේ අප්‍රේල් 30 වෙනිදාට යෙදෙන දවස. නේ? මට කියන්න අපේ සලරු ස්ටුඩියෝ සලරු කොහෙද යන්නේ? හැබැයි ඇවිද නම් මේ ගණන් නම් ඉගෙන ගන්න හම්බ වෙන්නේ නැහැ. රයිට්. විහංගි ශාක්‍යයා මට කියන්න අප්‍රේල් පළවෙනිද ඉරිදා වුණා නම් අප්‍රේල් 30 මොකද්ද දවස? අප්‍රේල් 29 මොකද්ද දවස? ඉරිදා. ඒත් ඉරිදමයි. මොකද පළවෙනි දවසම තමයි 29 වෙනි දවසටත් එන්නේ කියලා අපි රටාව හඳුනාගත්තා. ඉතින් අපෙන් ප්‍රශ්නේ අහලා තියෙන්නේ මොකද්ද? අප්‍රේල් 29 දවස නෙමෙයි අහලා තියෙන්නේ. අප්‍රේල් 30 මොකද්ද දවස කියලා. අනේ අප්‍රේල් 29 ඉරිදා නම් අප්‍රේල් 30 අපි දන්නවා පටන් ගන්න ආයිමත් ඉරිදා ඊළඟට සඳුදා කියලා. අන්න ආවා අප්‍රේල් 30 දවස. සඳුදා කියලා ආවා. දැක්කද? දැන් ඔයාලට සමහර විට හිතෙයි මේ කටු වැඩේ දිග වැඩි එහෙම කියලා. හැබැයි කටු වැඩයක් කරලා බලන්නකෝ. මේ ක්‍රමේ කරලා බලන්න දිග වැඩිද කියලා. හරිම සරලම දෙයක් තියෙන්නේ. මේක අහගෙන හිටියට හැබැයි ඔයාලට පුරුදු වෙන්නේ නැහැ. අනිවාර්යයෙන්ම මේ රටාවට කරලා බලන්න. දැන් ඔන්න ඔය වගේ දැන් ඔයාලට පුළුවන් ඕන 2021 ජනවාරි 1 සමුදාවක කියලා දීලා තියෙන නිසා අප්‍රේල් 30 නෙවෙයි අපිට පුළුවන් ඕනම දවසක් හොයන්න මේ වගේ. නේද? ඕනම දවසක්. මාසෙක ඕනම දවසක්. පෙබරවාරි 25 වෙනි දවස මොකද්ද කියලා හොයාගන්න පුළුවන්. ඉතින් හොයන්නකෝ ආසයි. නේ? ඒ මාසයක් ඕන මාසයක ඕන දවසකට යෙදෙන මොකද්ද ඕන දිනයකට යෙදෙන දවස හොයාගන්න පුළුවන් ඔන්න ඔය ක්‍රමයට. පළවෙනිදා වෙන දවසම තමයි 29 වෙනිදාත් එන්නේ කියලා අපි අර රටාව හත එකතු කර ඇවිල්ලා බලාගත්තා හදාගත්තා. රයිට්. දැන් මෙතන ඉඳලා ඔයාලට තියෙන්නේ එහෙනම් තනියම මේ වගේ ගානකට උත්තරේ හොයන්න උත්සාහ කරන්න. අමාරු වෙයි පළවෙනි සැරේ. දෙවෙනි සැරේත් අමාරු වෙයි. හැබැයි 3 4 වගේ වෙනකොට තනියම හදාගන්න පුළුවන් වෙයි. එක දෙයක් මම ඔයාලට කියනවා. මේව හොඳට හිතලා ගන්න. මොන යම් දෙයක්වත් උත්සාහ නොකර ජය ගන්න බෑ. හරි? කිසිම දෙයක් උත්සාහයකින් තොරව ජයග්‍රහණයක් නැත. ඒක නිසා මේවා අනිවාර්යයෙන්ම ඔයාලා උත්සාහ කරන්න ඕන හදන්න. හොඳයි. අපි යනවා ඊළඟ ප්‍රශ්නයට.
ඊළඟ ප්‍රශ්නේ නේ ලස්සනම ප්‍රශ්නේ. 2021 ගැන විස්තරයක් දීලා අපෙන් අහනවා 2022 ජනවාරි එකක් ගැන. මොකද්ද දවස කියලා. 2021 ගැන විස්තරේ දීලා අහනවා දැන් 2022 ජනවාරි එක මොකක්ද වෙන්නේ කියලා. ඉතින් උත්තරේ දැන් ඔයාලගේ ළඟ තියෙන මේ දිව අග තියෙනවා දැන් උත්තරේ. ඇයි? අපි දන්නවා 2021 ජනවාරි 1 සඳුදා කියලා. ඒ වගේමයි අපි දැන් ඉගෙන ගත්තා 2021 12:31 ඒ කියන්නේ අන්තිම දවස. ඒ කියන්නේ 365 වෙනි දවස. මේව මතක් වෙන්න. මේ තමයි අවුරුද්දේ පළවෙනි දවස. මේ තමයි අවුරුද්දේ 365 වෙනි දවස. හරිනේ? දෙසැම්බර් 31 කියන්නේ 365 වෙනි දවස. ඒක මොකක්ද කියලා දැන් අපි මුලින්ම ඉගෙන ගත්තා. ඇත්තටම මට අපි මෙතන දැන් උත්තරෙත් ලියලා තිබ්බේ නේද? දෙසැම්බර් 31 මොකක්ද කියලා උත්තරෙත් ලියලා තිබ්බේ. ඒ තමයි ඕනම අවුරුද්දක පළවෙනි දවසම තමයි ඒ අවුරුද්දේ 365 වෙනි දවසත් වෙන්නේ. එහෙනම් ඔන්න 2021 දෙසැම්බර් 31 වෙලා තියෙන්නේ සඳුදා. right. දැන් අපි හිතමුකෝ ඔන්න 2021 දෙසැම්බර් 31 ඒ අවුරුද්ද ඉවරයි මනුල. මනුල මට කියන්න දැන් 2021 12:31 කියන්නේ ඒ අවුරුද්ද ඉවරයිනේ. ඊළඟ දවසේ වර්ෂය මාසය දිනය කියන්න බලන්න. ඊළඟ දවස මොකක්ද කියන්නේ? 2021 දෙසැම්බර් 31න් පස්සේ ලබන දවස මොකක්ද දවස වෙන්නේ? සර් දෙසැම්බර් 31 කියන්නේ සඳුදා දවසක්නේ. දැන් මං අහන්නේ මේකයි. හොඳට තේරුම් ගන්න මං අහන එක. මම අහන්නේ දැන් කැලෙන්ඩරේ හරි ඔයන්නේ කැලෙන්ඩරේ අමතක කරන්නකෝ. මෙන්න මේ දවස අපි කවදා හරි හිටියනේ මේ දවස. 2021 12:31 අපි හිටිය ජීවත් වෙලා හිටියා. ඊළඟ දවසක් අපිට ආයිමත් ආවනේ. ඒ දවසේ වර්ෂයයි මාසයයි දිනයයි කියන්න බලන්න. මොකක්ද අවුරුද්ද? ඊළඟ දවස මොකක්ද කියලා අහන්නේ. සර් මං කියන්න. නෑ මම මනුල පොල්ලත් යන්නේ. තේරුම් නැත්නම් ඩග්ගල් තේරුම් නැහැ කියන මම වෙන කෙනෙක් ගාවට යන්න. තේරුනේ නෑ සර්. හරි. මට ඩග්ගාල කියන්න බලන්න අපේ එපා කවුරුත් මයික් ඔන් කරන්න එපා. මට ඩග්ගාල මයික් ඔන් කරලා කියන්න බලන්න අපේ ඔව් මතීෂ මට කියන්න මේ 2021 12:31 ඉවර වුණානේ. ඊට පස්සේ ලබන දවස් අපි හඳුන්වන්නේ කොහොමද? මොන අවුරුද්දේ මොන මාසේ කී වෙනිදද කියලාද අපි කියන්නේ? ජනවාරි 1 වෙනිදා. අන්න ඒකනේ ඉතින් මේ අවුරුද්ද ඉවරයිනේ. දැන් මේ අවුරුද්ද ඉවරයි කියන්නේ ඊළඟ අවුරුද්ද වෙන්නේ 2022. හරිනේ. දැන් අර බැරි වෙන කට්ටිය තේරුම් ගන්න. 2022. මොකද මේ 2021 ඉවරයි. ඊළඟ අවුරුද්ද 2022. ඉතින් 2022 මුල්ම දවස මොකද්ද? ජනවාරි. ඒ කියන්නේ පළවෙනි මාසේ පළවෙනිදා ජනවාරි 1. හරිනේ. ජනවාරි 1 ඔන්න මුල්ම දවස්. මේ දෙසැම්බර් 31න් පස්සේ ලබන්නේ අලුත් අවුරුද්ද දවස මේ. අලුත් අවුරුද්දනේ. මතිෂා හරි තේරිලා තියෙන්නේ. ඉතින් අපෙන් අහන්නේ ඕකනේ. මේ අහලා තියෙන්නේ. 2022 ජනවාරි 1ට යෙදෙන දවස මොකද්ද? ඉතින් පුතේ ජනවාරි 1ට යෙදෙන දවසට කලින් දවස් අපි හොයා ගන්නවා කොහොමද? 2021 ජනවාරි 1 වෙනිදා සඳුදා නම් 2021 අන්තිම දවසක් සඳුද කියලා හොයාගන්න. දැන් සඳුද කියලා හොයාගත්තා කියන්නේ අපි දන්නවා ඒ අවුරුද්ද ඉවරයි. ආය අලුත් අවුරුද්දක් ලබන්නේ. අලුත් අවුරුදු දවස මොකද්ද කියලා තමයි අපෙන් දැන් මේ අහලා තියෙන්නේ. එන 2022 ජනවාරි 1 කවද්ද වෙන්නේ? උත්තර දෙන්න ටක් ගාලා මට මයික් ඔන් කළා. අපේ කවුද අපේ හපුගොඩ චාන්දනී හපුගොඩ කියන නමින් ඉන්න පුතා කියන්න බලන්න 2022 ජනවාරි 1 වෙනිදා වෙන්නේ මොකද්ද දවස එහෙනම්? අඟහරුවාදා. ඔව් ඉතින් අපි දන්නෝනේ පුතේ ඊට කලින් දවස සඳුදා නම් මේ දවස් වෙන්න ඕනේ ඉතින් අඟහරුවාදනේ. නේද? මේව ප්‍රශ්නද? ඈ කොච්චර ලේසිද? හැබැයි පොඩ්ඩක් තේරුම් ගත්තා නම් හරි. උවමානාවෙන් අහගෙන හිටියනම් තේරෙනවා. උවමනාවෙන් අහගෙන ඉන්න ඕන. නිකන් අහගෙන හිටියට මේව තේරෙන්නේ නැහැ. නේද? ඉගෙන ගැනීමේ ආශාව තියෙන්න ඕන, උවමනාව තියෙන්න ඕන. මට මේක කොහොම හරි හදන්න අද තේරුම් ගන්න ඕනේ කියලා හිතේ තියෙන්න ඕන. හරිද? එහෙම නැතුව නිකන් බොරුවට වාඩි වෙලා ඉඳලා හරියන්නේ නැහැ. මම මේක නිතර කියන්නේ. මොකද මම දන්නවා කට්ටිය නිකන් වාඩි වෙලා ඉඳලා එහෙමත් ඉන්නවා කට්ටිය. තේරුම් නැහැ කියන්නේ කට්ටිය. ඒ කට්ටිය මම කියන දේ තේරුම් ගන්න නෙවෙයි උතන අහගෙන ඉන්නේ. හරිද? ඒක නිසා උවමනාවෙන් වැඩ කරන්නම වෙනවා. උවමනාවෙන් අහගෙන ඉන්න මේ කියන දේවල්. එහෙම නැත්නම් මේ ගණන් හදන්න තේරුම් ගන්න ඔයාලට බෑ. right. දැන් අපි මේ ප්‍රශ්නෙට උත්තරේ හොයාගත්තේ නා.
2022 ජනවාරි 1ට යෙදෙන දවස ඔන්න හොයාගත්ත මොකද්ද? අඟහරුවාදා. හරිනේ. අඟහරුවාදා. මම ඕන තවත් මේක සාරාංශ කරලා කියන්න. ඔන්න බලන්නකෝ මම කියනකොට ඔයාලට තේරෙනවද කියලා නැවතත්. 2021 ජනවාරි 1 සඳුදා කියලා කිව්වා. හරිනේ. 2021 ජනවාරි 1 සඳුදා කියලා කිව්වා. අපි ඩක් ගාලා දැන් අපි දන්නවා පළවෙනිද සඳුදා නම් 365 වෙනි දවසත් සඳුදා කියලා. ඔක අපි දැන් පාඩම් වෙලා තියෙන්නේ. නේද? පළවෙනි දවස සඳුදා නම් 365 වෙනි දවසත් සඳුදාම තමයි වෙනස් වෙන්නේ නැහැ. එහෙනම් 2021 අන්තිම දවස කියන්නේ මොකද්ද? 12/31. හරි? දෙසැම්බර් 31 12/31 නේ. එහෙනම් පුතේ පළවෙනිද සඳුදා නම් 365 වෙනි දවසේ කියන්නේ දෙසැම්බර් 31. ඒකත් සඳුදායි කියලා අපි හොයාගත්තා. දැන් ඔන්න බලන්න මෙතනින් දෙසැම්බර් 31 2021 ඉවරයි. ඊළඟට පටන් ගන්නෙ මොකද්ද? අලුත් අවුරුද්දක්. ඒ තමයි 2022 ජනවාරි 1 වෙනිදා. එහෙනම් ඉතින් අපි දන්නවා මේ අවුරුද්ද ඉවරුනේ සඳුදායි. එහෙනම් අනිත් එක පටන් ගන්න වෙන්නේ ඊළඟ දවසෙන්. ඒ කියන්නේ මොකද්ද? අඟහරුවාදා. එහෙනම් ඔන්න අපි දැන් උත්තරේ හොයාගෙන ඉවරයි. 2022 ජනවාරි 1 අඟහරුවාදා කියලා. පැහැදිලි ඇති කියලා මම හිතනවා. ඔන්න තුන්වෙනි ප්‍රශ්නෙටත් අපි දැන් ඒකේ උත්තරේ හරි. ඊළඟ ප්‍රශ්නේ බලන්න. ඊළඟ ප්‍රශ්නය අපෙන් අහනවා 2021 වසරට ඇති මුළු සඳුදා දවස් ගණන කීයද කියලා. right? මුළු සඳුදා දවස් ගණන. ඉතින් මුළු සඳුදා දවස් ගණන හොයන්න කලින් අපි හැමෝම දන්නවනේ සෑම සතියකටම සඳුදා දවස් කීයක් තියෙද කියලා. ඇත්තටම මට කියන්න අපේ විහංගි යසෝදරා සෑම සතියකටම සඳුදා දවස් කීයක් තියෙද විහංගි? 5ක්. very good. සතියකට සඳුදා දවස් 5ක් තියෙනවා. මෙන්න බලමු එහෙනම් සතිය. විහංගි ඔහොම මයික් ඔන් කරගන්න. හරි. 1ක්. කෙනෙක් අහන ප්‍රශ්නෙට අවබෝධයෙන් උත්තර දෙන්න. ඒ වගේමයි මගේ දිහා බලාගෙනත් ඉන්න ඕන. වටපිට බලන්න බෑ. right? ඒ වගේමයි මම නැවතත් මතක් කරනවා. හරිද? දැන් මේ පන්තියේ වීඩියෝස් ඔන් කරගෙන ඉන්නේ බොහොම ටික දෙනයි. හරිනේ? ගොඩාක් කට්ටිය වීඩියෝ ඔෆ් කරගෙන මතක තියාගන්න හොඳට කලින් අවුරුද්දේ පන්තියේ හිටපු සියලුම ළමයි වීඩියෝ එක ඔන් කරගෙන මාගෙත් එක්ක සම්බන්ධ වෙලා ගැටලු විසඳපු නිසා පන්තියෙන් භාගයකට ආසන්න ප්‍රමාණයක් සමත් වුණා. ඔයගොල්ලෝ දැක්කා. හරිද? හැබැයි ඉතින් මේ පන්තියේ Excuse me sir. කියන්න. හරි. හරිද? මේ පන්තියේ මේ වීඩියෝ ඔෆ් කරගෙන හැංගිලා ඉන්න කට්ටියට ඉගැන්වීම සම්බන්ධයෙන් මම එච්චර සතුටටපත් වෙන්නේ නැහැ. හැංගෙන කට්ටිය හැංගිලම ඉන්න. එතකොට මට වගකීමක් ගන්නත් බෑ. ඇත්තටම කියනවා නම් දැනට මේ වීඩියෝස් ඔන් කරගෙන ඉන්නේ ඉතාමත්ම සුළු පිරිසක්. right? මම මේ කට්ටියකින් ප්‍රශ්න අහලා ඒ කට්ටියට තේරුණාද නැද්ද කියලාත් මම අවබෝධ කරගෙන තමයි ඉදිරියට යන්නේ. ඒක නිසා ඉතින් මට හැමදාම ඕක ඔන් කරන්නේ කියලා මේ තියෙන මේ වටිනා කාලේ විනාඩියක් දෙකක් හරි නාස්ති කරගන්න මම කැමති නෑ. පුතාලා කැමති නම් ඔන් කරගෙන ඉන්න. නැත්නම් ඉතින් ඕෆ් කරගෙනම ඉන්න. හැබැයි විභාගයේ අඩු ලකුණක් අරන් ෆේල් වුණාට පස්සේ හර්ෂගේ පන්තියේ හිටිය කියලා කියන්න එපා. ඇයි? Excuse me sir. කියන්න මොකද ගැටලුව? Excuse me sir. ඇහෙනවා ඔයා ගැටලුව කියන්නේ. right. එයාට මාව ඇහෙන්නේ නැහැ. ඒකනේ. හරිද? එතකොට හර්ෂ සර්ගේ පන්තියේ හිටියයි කියන්න එපා ෆේල් වෙලා. මොකද මගේ පන්තියේ ඉන්නවනම් මට පේන්න ඉන්න එපා. මගේ පන්තියේ නෑ ඔයාලා. ඔය ඕෆ් කරගෙන ඉන්න කට්ටිය. හරි. අපි ඒ කියන්නේ එතනින් කතාව නවත්තමු. ආයි ජීවිතේට මම කියන්නෙත් නෑ ඔයාගේ වීඩියෝ එක ඔන් කරන්න කියලා. ඔය ඔන් කරගෙන ඉන්න කට්ටියත් එක්ක අපි වැඩේ කරගෙන යනවා. හොඳයි. දැන් අපි බලමු අපිට දැන් දීලා තියෙන මේ ගානේ 2021 අවුරුද්දටම තියෙන සඳුදා දවස් ගණන කීයද කියලා අහන්න. දැන් ඉතින් අර අපේ විහංගි කිව්වා වගේ දවස් 7ක් ගත්තොත් ඒ 7න් එක දවසක් තමයි සඳුදා වෙන්නේ. ඒ කියන්නේ සතියට එකයි නෝ තියෙන්නේ. සඳුදා දවස් තියෙන්නේ සතියට එකයි. එතකොට අපි දන්නවා මේ අවුරුද්දටම තියෙන දවස් ගණන. නේද? මේ අවුරුද්දටම දවස් තියෙනවා කීයද දවස්? 365ක් තියෙනවා. 2021 වර්ෂයේ අවුරුද්දටම තියෙන්නේ 365යි දවස්. දැන් ඉතින් අපිට හරි චූටි දෙයක් තියෙන්නේ. මේ දවස් 365න් අපි බලනවා දවස් 365ට 7 සෙට් කීයක් තියෙද කියලා. ඇයි? සති කීයක් තියෙද කියලා බලන්න. සති කීයක් තියෙද කියලා බැලුව ගමන් අපි දන්නවා එක සතියකට තියෙන්නේ එක සඳුදායි. තේරෙනවද මම කියන දේ? නේද? එක සතියකට තියෙන්නේ එක සඳුදායි.
එහෙනම් මේ දවස් 365 තියෙන අවුරුද්ද අපි 7 ඒව කීයක් තියෙද කියලා බලන්න 7න් බෙදමු. එහෙනම් අපි දන්නවා 7න් බෙදලා එන්නේ සති ගාන. ඒ සති ගානේ කියන්නේ හරියටම සඳුදා දවස් ගණනත් ඒ සතියකට එක සඳුදාවක් වගේ තියෙන. එක සඳුදායි තමයි තියෙන්නේ. සතියකට එක සඳුදායිනේ තියෙන්නේ. හරිනේ. එහෙනම් අපි දැන් බලමු මොකද්ද වෙන්නේ කියලා. 365 7න් බෙදන හැටි. හොඳට බලා ගන්න. 7න් බෙදන්නේ ඇයි කියලා ඇහුවොත් මට දැන් උත්තරේ දෙන්න ඕන. ඇයි 7න් බෙදන්නේ? මේ අවුරුද්දට තියෙන සති ගණන හොයන්නයි අපි 7න් බෙදන්නේ. ඇයි අපි සති ගණන හොයන්නේ? අපි දන්නවා සතියකට තියෙන්නේ සඳුදාවල් නම් 1යි. අඟහරුවාදාවල් නම් 1යි. නේද? අර සතිය දවස් 7න් හැම එකෙන්ම එක එකනේ තියෙන්නේ සතියකට. එහෙනම් ඔය සඳුදා දවස් ගාන, අඟහරුවාදා ඕනම දවස් ගානක් හොයන්න තියෙන. ඉතින් දවස් අවුරුද්දේ තියෙන දවස් ගාන 7න් බෙදලා සති කීයක් තියෙද කියලා හොයන්න තියෙන්නේ. චූටි දෙයක්නේ තිබිලා තියෙන්නේ. එහෙනම් බලන්න. 36ටම 7ේව තියෙන්නේ 5යි. 7 වරක් 5 35යි. එකක් ඉතුරුයි. හරිනේ? 36න් 35 කඩනවා එකක් ඉතුරුයි. ඊළඟට තියෙන 5 ගන්නවා. ඒ 5 ගත්තම 15ක් හැදෙනවා. 15ටම 7ේව තියෙන්නේ 2යි. 7 වරක් 2 14යි. එකක් ඉතුරු වුණා. එක දවසක් ඉතුරු. සතිය ඒ කියන්නේ 7ේම සෙට් තියෙන්නේ 52යි. 7 ගොඩවල් වලට වෙන් කරොත් තියෙනවා 52ක්. එහෙනම් අපිට හරියටම දැනගන්න පුළුවන් සති 52ක් තියෙනවා නම් සඳුදා දවස් කීයක්ද තියෙන්නේ වෙත්මි සුහන්සා වෙත්මි සති 52ක් තියෙනවා නම් සඳුදා දවස් ඔක්කොම කීයක්ද තියෙන්නේ සති 52යි නම් සඳුදා දවස් 52යි 52මයි තියෙන්නේ. හරිනේ. සති ගාන මොකද එක සතියකට එක සඳුදායි තියෙන්නේ. එහෙනම් සති 52ක් තියෙනවා. එහෙනම් අපි ඩක් ගාලා හොයාගත්තා. හැබැයි සඳුදා දවස් 52ක් තියෙයි කියලා අපි ඩක් ගාලා හොයාගත්තා. හැබැයි එක දවසක් ඉතුරුනානේ. දැන් ඔන්න ඕක මතක තියාගන්න හරිම ක්‍රමයක් ලේසි ක්‍රමයක් තියෙනවා. ඉතුරු වෙනවනේ දවස් ගණන. හරිද? ඒ ඉතුරු වෙන දවසත් මොකද්ද වෙන්නේ? හොඳට කල්පනා කරන්න බලන්න. ඉතුරු වෙන දවස මොන දවසක්ද කියලා අපිට හොයාගන්න පුළුවන් ලේසියෙන්. නේද? ඇයි? ඉතුරු වෙන දවස මොකද්ද කියලා ඕනේ දැන් දවසක් ඉතුරුනා. ඒක මතක තියාගන්න. මම ඔන්න මැකුවා. දැන් අපි බලමුකෝ. අපි දවස් 8ක් ගනිමු ඉස්සෙල්ලම. පළවෙනිම දවස් 8 ගත්තා. අවුරුද්දේ පළවෙනිම දවස් 8 ගන්නවා. 4ට වැඩි එකක් නේ වැඩි. හරිද? දවස් 8ක් ගත්තොත් සඳුදා දවස් කීයක් තියෙද කියලා බලන්න මොකද කරන්න ඕනේ? මේක 7ෙන් බෙදනවා. 7 වරක් 1 7යි. ඔන්න එකක් ඉතුරුයි. 7 වරක් 1 7යි කියලා ඔන්න එකක් ඉතුරුයි. මෙන්න මේ ඉතුරු වෙන දවස මොකද්ද කියලා ඔයාලට පේනවද බලන්න. පළවෙනි දවස සඳුදා. දෙවෙනි දවස අඟහරුවාදා. තුන්වෙනි දවස බදාදා. හතරවෙනි දවස බ්‍රහස්පතින්දා. පස්වෙනි දවස සිකුරාදා. හයවෙනි දවස සෙනසුරාදා. හත්වෙනි දවස ඉරිදා. ඔය දවස් 7ෙන් තමයි එක දවසක් තමයි සමුදා වෙන්නේ. එක දවසක් අඟහරුවාදා. නේද? එක දවසක් බදාදා. හැබැයි එක දවසක් ඉතුරුන මේ දවස් 8ක් අපි 8 ගොඩක් ගත්තේ බලන්න. 8 ගොඩක් ගත්තේ. ඊළඟ දවස මොකද්ද වෙන්නේ? 7ක්ම මෙහෙම ගියා නම් ඊළඟ දවස නැවත වෙන්නේ මොකද්ද? සඳුදා. ඒ කියන්නේ පළවෙනි දවස සඳුදා නම් එකක් ඉතුරුනා නම් ඒ ඉතුරු වෙන්නේ සඳුදා දවසක් කියලායි මෙතනින් තේරුම් ගන්න පුළුවන් වෙන්නේ. නේද? පළවෙනි දවස සඳුදා නම් එකක් ඉතුරුනා නම් ඒ ඉතුරු වෙන දවසත් අර සඳුදම තමයි. හැබැයි පළවෙනි දවස අඟහරුවාදා නම් එකක් ඉතුරුනා නම් ඒ ඉතුරු වෙන්නේ අඟහරුවාදා දවසක්මයි. තේරුණාද? පළවෙනි දවස බදාදා නම් එක දවසක් 7ෙන් බෙදලා ඉතුරුනා නම් ඒ ඉතුරු වෙන්නේ බදාදා දවසක්. හරිද? හදිස්සියෙන් හරි දවස් දෙකක් ඉතුරු වෙනවා. එහෙනම් මොකද්ද වෙන්නේ? දවස් දෙකක් ඉතුරු අපි හිතමුකෝ ඔන්න දවස් 9ක් ගන්නවා. දවස් 9ක් අරගෙන ඒ දවස් 9 ඇතුලේ සඳුදා දවස් කීයද කියලා හොයනවා. අඟහරුවාදා දවස් කීයද කියලා හොයනවා. හරිද? එහෙම හොයනකොට ඔන්න ඔයාලට මම පෙන්නනවා. ඔන්න අපි හිතමු සඳුදා, අඟහරුවාදා, බදාදා, බ්‍රහස්පතින්දා, සිකුරාදා, සෙනසුරාදා, ඉරිදා. ඔකනේ සතියේ දවස් ටික. රයිට්? ඔන්න පළවෙනිද සඳුදා, දෙවෙනිදා අඟහරුවාදා, 3 4 5 6 7. ඔය තමයි දවස් 7. එහෙනම් අපි දන්නවා දැන් දවස් 7 හැදෙන්නේ ඔහොමයි. හැබැයි දවස් 8ක් තියෙනවනම් මොකද වෙලා තියෙන්නේ? සමුදා දවස් 2යි. අඟහරුවාදා බදාදා මේ අනිත් සෑම දවසක්ම එක එක තියෙන්නේ. දවස් 9ක් තියෙනවනම් අන්න බලන්නකො. දවස් 9ක් තිබුණොත් එහෙම සඳුදා පළවෙනිද නිසා දවස් 2ක් වුණා. සඳුදා දවස් 2යි තියෙන්නේ. එතකොට දවස් 9ක් වෙනකොට මේ අඟහරුවාදා දවස් 2ක් වෙලා තියෙනවා. තේරෙනවද? ඒ කියන්නේ මේක 7ෙන් බෙදුවම මේ දවස් 9 7ෙන් බෙදුවම අපි දන්නවා 7 වරක් 1 7යි දෙකක් ඉතුරු වෙන්නේ. මේ ඉතුරු වෙන දවස් දෙක මොකද වෙන්නේ? බෙදිලා ගිහිල්ලා මේ
පළවෙනි ඉතුරු වෙච්ච දවස් දෙකෙන් එකක් තමයි සඳුදා දවසට ආවේ 8 වෙනි දවසේ විදියට. අනිත් දවස තමයි 9 වෙනි දවසේ විදියට අඟහරුවාදා දවසට ආවේ. අර දවස් දෙක යටින් පළවෙනි දවසේ සමුද නිසා එකක් සමුදට දානවා. ඊළඟ දවස තමයි ඉතුරු අනිත් එක. චූටි දෙයයි තියෙන්නේ මතක තියාගන්න මේක අවබෝධයෙන් අහගෙන ඉන්නවා නම් ඔයාට ගැටලුවක් වෙන්නේ නැහැ. අවබෝධයෙන් අහගෙන ඉන්න කට්ටියට තේරෙනවා. හරිද? වැඩි හිටියෝ අහගෙන හිටියත් අවබෝධයෙන් අහගෙන හිටියොත් විතරයි තේරෙන්නේ. නැත්තම් මේවා හරි අමාරුයි. සර් එක්ක කියලා දෙන්න හැටි හරි නෑ. එහෙම කියලා කියයි. මම හිතනවා ඔයාලා පුළුවන් නම් මේ මම කියලා දෙන දේට වැඩිය ඊට වඩා හොඳින් කොහේ හරි කියලා දුන්නොත් මට ඇවිල්ලා දැනුවත් කරන්න මම උගන්වන එක නතර කරනවා. තේරුණාද? මේ ඊට වැඩිය සරලව කියලා දෙන්න ඕන කවුරු හරි මට කියන්න ඇවිල්ලා මම නවත්තනවා වැඩි. හරි? ඒ තරම් දැඩි විශ්වාසයෙන් කියන්නේ කිසිම තැනක මෙහෙම සරලව කියලා දීලා නෑ මම දන්න විදිහට. හරිද? පළවෙනි දවස සඳුදා නම් අපි දන්නවා එහෙනම් මේ දවස් 9ක් ගත්තොත් 9 7න් බෙදුවම අපි 7න් බෙදන්නේ ඒ තියෙන දවස් ගණන කීයද කියලා හොයන්න. මේ චූටිම අවස්ථාවක් අරගෙන අපි පෙන්නේ. දැන් අපි ලොකුම අවස්ථාව අරගත්ත මොකද්ද? දවස් 365යි තිබුණේ. ওই දවස් 365ට අපි බලනවා සති කීයක් තියෙද කියලා. සති කීයක් තියෙද කියන්නේ මොකද්ද? 7න් බෙදනවා. 7න් බෙදලා සති කීයක් තියෙද කියලා හොයාගන්න. අපි කොහොමද දන්නව එක සතියකට අර සතියේ දවස් වලින් 1 තියෙනවා. හරිනේ. එහෙනම් 7න් බෙදුවට පස්සේ අපිට ආව 52යි කියලා. එහෙනම් සති 52යි කියන්නේ ඒ අවුරුද්දට සඳුදා දවස් තියෙනවා 52ක්. හැබැයි මේක බෙදුවට පස්සේ අන්තිමට ඉතුරු වුණා එකක්. ඉතුරු වුණ දවස මොකද්ද කියලා හොයාගන්න මම දැන් කියලා දුන්නේ. එන ඉතුරු වෙන දවසත් අනිවාර්යෙන්ම ජනවාරි 1 වෙනිදාට යෙදෙන දවසම තමයි ඉතුරු වෙන්නේ. ඒ කියන්නේ මොකද්ද? සඳුදා දවසක්ම තමයි මේ ඉතුරු වෙන දවසක් වෙන්නේ. පැහැදිලිනේ? 7 සෙට් ටික අයින් කරාට පස්සේ අපි දන්නවා එකක් ඉතුරු වුණා නම් ආයෙ යන්නේ මුල ඉඳලා ඒ ඉතුරු වෙන දවසේ එන එකයි ඉතුරුනේ ආයෙ මුල ඉඳලා යන්න හදනවා සඳුදා කියලා අපි ටක් ගාලා තෝරගත්තා. එහෙනම් සති 52යි ඉතුරු වෙච්ච සඳුදා දවසයි සති 52කට සඳුදා 52ක්ම තියෙනවා. ඉතුරු වෙච්ච සඳුදා දවසයි ඔක්කොම සඳුදා දවස් ගණන 53යි කියලා අපිට තේරෙනවා. පැහැදිලි ඇති. ඔය තේරුම් ගන්න නැවත නැවත වීඩියෝ එක බලන්න වෙනවා. හරි? හොඳයි. එහෙනම් අපි යනවා දැන් සඳුදා දවස් ගණනත් හොයාගත්තට පස්සේ අන්න අහනවා දැන් බදාදා දවස් ගණන. ඉතින් ඔය ගානේ මේකන්නේ මේ අහලා තියෙන්නේ. හැබැයි මම ඒ ගානේ කියලා එතන ඉඳලම ආයි කියලා දෙන්නේ නැහැ. ආයි මුල ඉඳලා තමයි කියලා තියෙන්නේ. ඔයාගේ හොඳට. ආයි ඔන්න දැන් තේරුම් නැත්නම් නැවතත් තේරුම් ගැනීමේ අවස්ථාවක් ඔයාට තියෙනවා. රයිට්? දැන් ආයි බලන්න. පස්වෙනි ප්‍රශ්නෙන් අහන්නේ 2021 වසරට ඇති මුළු බදාදා දවස් ගණන කීයද? ඉතින් අපි මේකෙන් හොයන්න නම් අපි දවස් ගණන නෙවෙයි ඇත්තටම හොයන්නේ මොකද්ද? 7 සෙට් කීයක් තියෙද කියලා හොයන්න ඕන අපි. අපි දන්නවා මේ 7 සෙට් කියන්නේ එක 7ක එක මුල්ම දවස් 7 ගත්තොත් ඒකේ තියෙනවා සඳුදා දවසක්, අඟහරුවාදා දවසක්, බදාදා දවසක්. ඔය සති දවස් 7නේ තියෙන එක සෙට් එකක් ගත්තම. නේද? ඊට අමතරව වෙන මොකුත් එන්නේ නැහැ. හරි? එහෙනම් 2021 වර්ෂයට ඇති මුළු බදාදා දවස් ගණන හොයන්න නම් අපිට උඩින් තියෙන එකත් වැදගත් වෙනවා. ඇයි? ඒ 2021 වර්ෂයේ පළවෙනි දවස සඳුදා කියන එක දැනගෙනම ඉන්න ඕන. බදාදා දවස් ගණනක් හොයන්න. හරිනේ? එහෙනම් ජනවාරි 1 වෙනිදා සඳුදා වුණා නම් දෙවෙනිද තමයි අඟහරුවාදා. තුන්වෙනිද තමයි බදාදා. කොහොමනේ වෙන්නේ? දැන් එහෙනම් බලන්න ඕන 2021 වර්ෂයේ දවස් තියෙන්නේ 365යි. ඔය 365ට 7 සෙට් කීයක් තියෙද කියලා බලනවා. 7 ගොඩවල් කීයක් තියෙද බලනවා. නැත්තම් මොකද අපි සරලවම කිව්වොත් සති කීයද කියලා බලනවා. සති කීයක් තියෙද කියලා බලන්න මොකද කරන්නේ? මුළු දවස් ගණන දවස් 365 7න් බෙදනවා. ඔන්න මම නැවතත් බෙදනවා 7 වරක් 5 35යි. එකක් ඉතුරුයි. ඉතුරු පහ මෙතෙන්ට ගත්තම 15ක් හැදෙනවා. 15ට මහත් ඒව 2යි. දෙවරක් 7 14යි. 15න් 14ක් එක දවසක් ඉතුරු වුණා. කලින් ගානේ අපි කිව්වා සති 52ට සඳුදා දවස් 52යි ඉතුරු දවසත් සඳුදාම තමයි වෙන්නේ කියලා. හරිනේ? එහෙම මතකේ ඇතිනම් දැන් අපෙන් අහනවා 2021 වර්ෂයට බදාදා දවස් කීයක්ද තියෙන්නේ කියලා. මට ට්‍රාක් ගාලා උත්තර දෙන්න මනුජ. මනුජ බදාදා දවස් කීයක්ද තියෙන්නේ මේ 2021 වර්ෂයට? 52යි. අඟහරුවාදා දවස් කීයද කියලා මනුජම කියන්නේ. මේ 2021 වර්ෂයට අඟහරුවාදා දවස් කීයක් තියෙද? 52යි. 52යි. තිරුණි සඳිල්ලා මල්ලවාරච්චි. මේ 2021 වර්ෂයට සඳුදා දවස් කීයද එහෙනම්? සර්
365 හතෙන් බෙදපුවාම 52ක් ආවම එක සඳුදාවක් ඉතුරු වුණා. එතකොට ඒ 52ට ඒ සඳුදාව එකතු කරාම 53ක් එනවා. එතකොට සර් 2021 වර්ෂයටම මුළු බදාදා දින 53ක් තියෙනවා. බදාදා දින තිරුණි බදාදා දවස් 53ක් තියෙද? පටලැවුණා වාට. තිරුණි බදාදා දවස්ද 53ක් තියෙන්නේ. තංගල කියන්නේ. සඳුදා දවස් කීයක් තියෙද? ඈ? අඟහරුවාදා. අඟහරුවාදා දවස් කීයක් තියෙද? 52ක්. 52යි. සඳුදා දවස් කීයක් තියෙද? 52ක්. සඳුදා දවස් 53ක් සර්. අඟහරුවාදා දවස් 53ක්. අඟහරුවාදා 53ක් කියන්නේ කොහමද? හරි හරි අහගන්න. ඔයා මගින් අහන්න ගැටලුවක් නැහැ. මම ඔයාට කොහොම හරි දැන් තේරුම් කරනවා. හරි. පුතේ කවුද අපේ තිරුණි? දැන් අපි දන්නවා 365 පුතේ 7ෙන් බෙදුවම සති එන්නේ 52යි. හරිනේ? සති 52යි. ඒ කියන්නේ අපි දන්නවා අනිවාර්යයෙන්ම සඳුදා 52යි, අඟහරුවාදා 52යි, බදාදා 52යි. එහෙමනේ. අන්තිමට එක දවසක් ඉතුරු වුණානේ ඔක බෙදුවට පස්සේ. ඒ ඉතුරු වෙන දවසත් අපි දන්නවා පැහැදිලිවම පළවෙනි දවසම තමයි එන්නේ. ඒ කියන්නේ සඳුදා දවසක්මයි කියලා. ඒකින්ද ඔයා කිව්ව විදියට ඔක්කොම එහෙනම් සඳුදා දවස් මේ සති 52කට සඳුදා දවස් 52යි. ඉතුරු වෙච්ච සඳුදා දවසයි ඔක්කොම 53යි. හරිද සංදීප් මේ තිරුණි? 53යි සඳුදා දවස්. තේරුණාද ඔයාට? ඔව් සර්. ඔව්. මං අහනවා ඔයාගෙන් මේ අවුරුද්දේ අඟහරුවාදා දවස් කීයක්ද වෙන්නේ? අඟහරුවාදා දවස් කීයක් තියෙයිද මේ අවුරුද්දට? අඟහරුවාදා දවස් 53ක් ඇති සර්. අඟහරුවාදා දවස් 53ක් වෙන්නේ නෑ පුතේ. ඇයි හේතුව? ඉතුරු වෙලා තියෙන එක දවසයිනේ. ඒ ඉතුරු වුණ දවස සඳුදා දවසක් විතරයි. ආයේ සඳුදා දවස්වත් තව එක දවසක්වත් නෑ ඉතුරු වෙලා. ඒ අනිත් සියලුම දවස් වෙන්නේ 52 ගානේ තියෙන්නේ. හරිද? සඳුදා දවස් විතරයි 53ක් වෙන්නේ. ඇයිද? එක දවසයි ඉතුරුනේ. ඒ ඉතුරු වෙච්ච දවසත් සඳුදා දවසක්. එතකොට 53යි උනේ. එහෙනම් අනිත් සියලුම දවස් 6ම සමුදාය හැර අනිත් සියලුම දවස් තියෙන්නේ කීය ගානේද? 52 ගානේ. 2 ගානේ තියෙන්නේ. ඔයාට මං කියන දේ සැකම නම් මං ඔන්න ඔයාට මෙහෙමක් පෙන්නනවා. හරිද? හොඳට බලන්න. අපි දැන් හොයාගත්ත සඳුදා දවස් තියෙන්නේ 53යි කියලා. තව සතියේ දවස් තියෙනවා කීයක්ද? 6ක් තියෙනවා. තවත් දවස් 6ක් තියෙනවා. ඔය දවස් 6ම තියෙන්නේ 52 ගාන. තේරුණාද? 52 ගාන. එහෙනම් ඇත්තටම බලමුද මේ 52 6ෙන් ගුණ කරලා 52 6ෙන් ගුණ කරාම කීයද? දවස් කීයක් තියේද? සඳුදා දවස් 53ක් එකතු වුණාම හරියටම දවස් 365ම එන්න එපායි. මේ කියන කතාවට අනුව නේද? හරියටම දවස් 365 තියෙන්න එපායි. අනිත් දවස් ඔක්කොම ඒ කියන්නේ සතියේ දවස් 7ක් තියෙනවා. ඒ අවුරුද්දට සඳුදා දවස්ම 53ක් කියලා අපි දැන් හොයාගත්තා. ඉතුරු දවස් 6ම තියෙන්නේ 52 ගානේ කියලාත් මම කිව්වා. ඇයි? සති 52යි අපිට ආවේ එකක් ඉතුරුනා කියලා. හරිනේ? ඒ ඉතුරු වෙච්ච එක තමයි සඳුදා දවසක් වුණා පළවෙනි දවසක් සඳුදා නිසා. අනිත් සෑම දවසක්ම තියෙන්නේ 52 ගානේ. රයිට් එහෙනම් ගුණ කරලා බලමු. 52 6ෙන් ගුණ කරාම අපි දන්නවා 6 වරක් 2 12න් 2 එකක් ඉතුරුයි. 6 5 31යි 31යි. 312ක් ආවා. හරිනේ? එතකොට මේ තමයි අර ඉතුරු දවස් 6ම 52 ගානේ තිබුණොත් ඔක්කොම එන්නේ 312යි. එතකොට සඳුදා දවස් 53ක් තියෙනවා මෙතන. ඒ සඳුදා දවස් 53ත් එක්ක එකතු වුණාම තමයි අවුරුද්ද සම්පූර්ණ වෙන්නේ. එතකොට බලන්න ඕන දවස් 365ක් තියෙද කියලා. 5යි 3යි 2යි 5යි 5යි 1යි 6යි මෙන්න මේ තුන අන්න දවස් 365 හැදෙන්නේ ඔන්න ඔහොමයි. දැන් අවුරුද්දේ දවස් ටික ඔක්කොම ලිහලා එහාට මෙහාට දාලා මේ හැම දෙයක්ම කරලා ඔයාලට පෙන්වුවා මම. තේරුණාද? සඳුදා දවස් ඔක්කොම තිබුණා 53ක්. අනිත් සියලුම දවස් තියෙන්නේ 52 ගාන කියලා අපි හොයාගත්තා. සති ගාන හොයාගෙන. හරිනේ වැඩි. හරිනේ. එහෙනම් බදාදා දවස් ගන්න කීයද කියලා ඇහුවනම් 52යි.
බ්‍රහස්පතින්දා දවස් ගන්න කීයද කියලා ඇහුවනම් ඒත් 52යි. හැබැයි සඳුදා දවස් ගන්න කීයද කියලා ඇහුවනම් අපි දන්නවා ඉතුරු වෙච්ච එකත් එකතු කරගන්න ඕන 52ට. එහෙනම් සඳුදා දවස් 53යි කියලා තේරුම් ගන්න පුළුවන් අපිට. දැන් කාට හරි ගැටලුවක් තියෙනවා නම් මයික් ඔන් කරන්න බලන්න. නැවතත් ගැටලුවක් තියෙනවා නම් මයික් ඔන් කරන්න. මේමයි දැන් මේ මයික් ඔන් කරලා අහන්න හොඳද? බය නැතුව අහන්න. දැන් මේ අවස්ථාවේදී විතරයි ඔයාලට මම මෙහෙම කියලා දෙන්නේ. ඊළඟ ගණන් නම් කීයටවත් මේ වර්ෂ ගණන් ඔච්චර පැහැදිලි කරන්නේ නැහැ. ඒක නිසා බය නැතුව මයික් ඔන් කරලා අහන්න ඕනේ. right. ගැටලු නැහැනේ. හරි. දැන් එහෙනම් ඔයාලා අනිවාර්යෙන්ම මේ පන්ති අවසන් වුණු මොහොතේ සිට මේ ගණන් තනියම හදන්න. කියන්නේ අප්‍රේල් 30 වෙනිදා මේ සඳුදා දවසක් නේද? කවුද අහන්නේ නම කියන්නේ? ඉනාෂා. අප්‍රේල් 30 වෙනි දවස සඳුදා දවසක් කියලා කියන්නේ වා. මයික් ඔන් කරන්න ඉමල්ෂා. ඔන් කරලා තියෙනවා සර්. right good. දැන් එහෙනම් හදමුද දෙන්නත් එක අප්‍රේල් 30 වෙනකන් දවස මොකද්ද කියලා බලන්න. ආද? ඈ? හා සර්. alright හදමු. මම අහනේවට උත්තර දෙන්න ඕනේ. මම එතකොට ලියන්න. ඔයත් කියන්න ඕනේ කොහොමද හදන්නේ කියලා. දැන් අපි කොහොමද එහෙනම් අප්‍රේල් 30ට යෙදෙන දවස හොයන්නේ? හොඳයි හොඳ අවස්ථාවක්. ඒ දුවත් එක මම හදනකොට ඔයාලා බලාගෙන ඉන්න ඕනේ. එයා දෙන උත්තර හරියද කියලා. හොඳට තේරුම් අරන් අහගෙන ඉන්න ඕනේ. right. දැන් පුතේ අපිට මුලින්ම දීලා තියෙනෝනේ 2021 ජනවාරි 1 සඳුදා කියලා. නේද? ඔව් සර්. කොහොම අපි දෙන්නත් ඒ කතා කර කර වැඩේ කරමු. එතකොට අනිත් කට්ටියත් අහගෙන ඉඳලා මොනාරි වැරද්දක් වුණොත් මගේ අතින් හරි ඔයාගේ අතින් හරි ටක් ගාලා එයාලත් කියයි. හරි? අපෙන් අහන්නේ දැන් එම වර්ෂයේ අප්‍රේල් 30ට යෙදෙන දවස මොකක්ද කියලා. මම ඔයාලට මතක ඇති මම මුලින්ම මේක හදන්න නම් අපි කිව්වේ පළවෙනි දවස සඳුදා නම් මේ විදියට අපි ලිව්වොතින් ඔන්න 1 සඳුදා 2 අඟහරුවාදා 3 බදාදා 4 බ්‍රහස්පතින්දා 5 සිකුරාදා 6 සෙනසුරාදා 7 ඉරිදා සතියේ ඉවරයි ආයෙමත් එන්නේ 8 වෙනිදා සඳුදා මෙච්චර මේව ලියන්න ඕනේ නෑ කටු වැඩේට හරිද මේක මම ලිව්වේ ඔයාලට අවබෝධ කරන්න ඇයි දන්නවද පළවෙනිදා සඳුදා නම් ආයෙමත් සඳුදාවක් වෙන්නේ පළවෙනිදාට තවත් දවස් 7ක් එකතු වුණාම ඒ කියන්නේ ඔන්න 8 වෙනිදා සඳුදා එහෙනම් ආයෙමත් සඳුදාවක් වෙන්නේ කවද්ද මේ අපේ දුව කියන්න දැන් මාත් එක්ක ගාන හදන කෙනා 8 වෙනිදා සඳුදා ඈ ඊට පස්සේ සර් අදට පස්සේනේ ආයි සඳුදාවක් එන්නේ ඔව් අටට මොකද කරන්න ඕනේ 8ට 7ක් එකතු කරන්න ඕනේ කියන්න ඩගලා 8 7 කීයද 15යි හරිනේ 8ට 7ක් එකතු කරා 15ත් සඳුදා ආයිම සඳුදාවක් කියන්නේ කවද්ද පුතේ ඔයාම කියන්නේ ඔයා විතරයි මාත් එක්ක කතා කරන්නේ 22 සර් අන්න 15යි 7යි 22ත් සමුදය කියලා. ආයිම සමුදාවක් කියන්නේ කවද්ද? 29 සර්. ඔව් 29 සමුදා. හරිද? දැන් මම මෙතෙන්දී ඔයාලට යම් දෙයක් කියලා දුන්නා. මේක මතක තියාගන්න. ඕනම පළවෙනිද යෙදෙන දවසම තමයි මාසයක 29 වෙනිදාත් යෙදෙන්නේ. එහෙමයි අපි ගාන හදන හැටි කෙටි කරගන්න. හරිනේ? පළවෙනිද යෙදෙන දවසම තමයි 29ත් යෙදෙන්නේ. ඉතින් ඔන්න අපි දන්නවා දැන් මට කියන්නේ ජනවාරි මාසේ දවස් කීයද අපේ කතා කරන දුව කියන්න 31යි සර් 31යි නම් අපි දන්නවා පුතේ 29 සෞද වුණා නම් 30 වෙනිදා වෙන්නේ අඟහරුවාදා හරිනේ 30 31 වෙන්නේ බදාදා 31 වෙන්නේ බදාදා දැන් ඔන්න ජනවාරි මාසේ මෙතන ඉවරයිනේ අපිට දන්නවා ආයිමත් තියෙන්නේ පෙබරවාරි මාසේ පෙබරවාරි පළවෙනිදා මොකද්ද දවස කියන ටක් ගාලා ඔයා බ්‍රහස්පතින්දා අන්න බලන්න ඒ කියන්නේ පෙබරවාරි පළවෙනි දින බ්‍රහස්පතින්දා දැන් අපි ආයිම ටක් ගාලා පෙබරවාරි මාසෙත් මේ වගේම ලියා ගන්නවා. පෙබරවාරි මාසේ පළවෙනිද වෙන්නේ බ්‍රහස්පතින්දා කියලා අපි මේ උඩේකින් හොයාගත්ත නිසා අපි දන්නවා පෙබරවාරි 29 වෙන්නේ කවද්ද? 29 වෙන්නේ බ්‍රහස්පතින්දා. හැබැයි 2021 අවුරුද්දට 29ක් තියෙනවද පෙබරවාරි මාසේ? නෑ නෑනේ 28යිනේ තියෙන්නේ. එහෙනම් පෙබරවාරි මාසේ 28 ඉවරයි නම් ඒ 28 වෙනිදා මොකද්ද දවස වෙන්නේ? බදාදා. බදාදා. අපි දන්නවා එහෙනම් ඔන්න බදාදායින් පෙබරවාරි මාසෙ ඉවර වුණා. හරිනේ? බදාදායින් පෙබරවාරි මාසෙ ඉවර වුණා නම් ආයෙ පටන් ගන්න ඕනේ ඊළඟ මාසෙ. මාර්තු මාසෙ. එහෙනම් මට කියන්න ඔයාම මාර්තු පළවෙනිදා මොකද්ද දවස? බ්‍රහස්පතින්දා. හරියට හරි. මාර්තු පළවෙනිදා බ්‍රහස්පතින්දා නම් මාර්තු 29 මොකද්ද දවස?
බ්‍රහස්පතින්දා. ඒත් බ්‍රහස්පතින්දා. අපි දන්නවා මාර්තු මාසෙට දවස් කීයද කියලා. ටක් ගාලා කියන්නේ දවස් කීයද කියලා. 31යි සර්. 31යි නම් අපි දන්නවා බ්‍රහස්පතින්දා 29 නම් 30 වෙනිදා මොකද්ද? සිකුරාදා. ඈ? සිකුරාදා. එකක් සිකුරාදද? නෑ සර් 30 සිකුරාදා 31 සෙනසුරාදා. සෙනසුරාදා. දැන් ඔන්න මාර්තු මාසෙත් ඉවරයි. එහෙනම් අපි දන්නවා ඊළඟ මාසේ අප්‍රේල්. දැන් ටක් ගාලා අප්‍රේල් කියලා දාගෙන මට කියන්න ටක් ගාලා දුව අප්‍රේල් පළවෙනිද මොකද්ද දවස වෙන්නේ? ඉරිදා සර්. ඔව් ඉතින් අපි දන්නවා සෙනසුරාදා දැන් අර මාස ඉවර වුණානේ මාර්තු මාස ඉවරයි. ඔන්න අප්‍රේල් මාසේ වෙලා තියෙනවා ඉරිදා. එහෙනම් මට ටක් ගාලා කියන්න දැන් අපි ඉක්මනින් උත්තරේ හොයන්න පුළුවන්. අප්‍රේල් එකේ ඉරිදා නම් අප්‍රේල් 29 ඒත් ඉරිදමයි. අන්න අප්‍රේල් 29 ඉරිදා නම් අහන ප්‍රශ්නෙට උත්තරේ මොකද්ද ටක් ගාලා කියන්නේ? සඳුදා. දැන් හරිනේ ප්‍රශ්නේ. හරි සර්. ඔයා හින්දා දෙවැනි අවස්ථාවත් අපේ අනිත් හැමෝටම ඒ ගාන අහගෙන ඉන්න පුළුවන්. අප්‍රේල් 29 ඉරිදා උනා. අප්‍රේල් 30 අපෙන් අහන්නේ. අප්‍රේල් 30 එනම් මොකද්ද? සමුදා කියලා අපි උත්තරේ හොයාගත්තා. ඔය වගේ ජනවාරි 1 වෙනිදා දීලා තියෙනවා නම් ඕනම මාසයක ඕනම දවසක් හොයාගන්න පුළුවන් මොන දවසද කියලා. උත්සාහ කරලා බලන්න. ඔය වගේ දවස් 5ක් විතර හදන්න. ඔයත් එක්ක ගණන් හදන්න පන්තියේ වෙනත් ළමෙක් නැති වෙයි ඕව පුරුදුනොත් එහෙම. හරිනේ? හොඳයි. එතකොට ඇත්තටම අපේ නිලුකමිස්ගේ දුව අපේ නම මොකද්ද නිලුකමිස්ගේ දුව අපේ මයික් ඔන් කරන්න. තේරුණාද නැද්ද? තේරුණා. ගණන් හදලා පෙන්නන්න ඕන. ගෙදර ඉන්න කට්ටියට මේ වගේ ගණන් හදලා පෙන්නන්න ඕන. හරිද? දැන් මේ ගානම අරගෙන 2021 ජනවාරි 1 වෙනිදා සමුදා නම් ඔයා ගණන් හදලා පෙන්නන්න ඕන ඒ අවුරුද්දේ මැයි 31ට මොකද්ද ඒ දින දවස. හරිද? ඔයාට ඕන දවසක්. අගෝස්තු මාසයේ දවස් අගෝස්තු 5 වෙනිදාට ඒ දින දවස මොකද්ද? ඒ වගේ ඔයා මේ විදිහට රටාව හදලා බලන්න. ගණන් වලින් ඔයාලා ඉහළටම යනු ඇතැයි විශ්වාස කරමි. හරි. අපි දැන් ඒ නිබන්ධනේ තවත් ගණන් හදන්නේ නෑ මම. ඒකට ඔයාලටයි අවස්ථාව දෙන්නේ. එතකොට මේ නිබන්ධනේ තියෙන සියලුම ගණන් ඔයාලා අද ඉඳලා දැන් හදන්න උත්සාහ කරන්න. මේවා print out ගණන් දෙන්නම එපා. print out වැඩක් නෑ නෙවෙයි. ගාන දිහා බලලා ඩඩක් ගාලා කටු වැඩේ විතරයි ඕන. කටු වැඩේත් එතනම කරන්න ප්‍රශ්න අංක දාන්න උත්තර ලියන්න. හොඳයි. අපි යනවා දැන් වෙනත් ටියුට් එකකට. හරිද? ඒකේ මොකද්ද බලන්නකෝ තියෙන්නේ? ගැටලුනේ හදන්න ආසපි නේද? අපි යනවා ගැටලු කියලා එකක් දීලා තියෙනවා. විභවිතාමාන කියලා තව එකක් දීලා තියෙනවා. මට හිතෙනවා මේක දැන් අරක ටිකක් නේද? ඔළුව ටිකක් හොඳයි නේ. හොඳ බරක් වැටිච්ච නිසා මේකේ සරල එකකට ගිහිල්ලා අද අපි ගණන් කීපයක් සාකච්ඡා කරමු. හැබැයි කවුරු හරි නිබන්ධනය අරගෙන print out අරගෙන උත්තර ලියලා තාම නැත්නම් මම කියලා දුන්නට පස්සේ උත්තර දැම්මට පස්සේ කවුරුත් උත්තර නම් දාන්න එපා. ඒ වුණොත් ගැටලුව හදන්න බෑ ඔයාලා. ඔව්. යෝනාල්ලගොයි නිබන්ධනේ නෑනේ. නැති කට්ටිය එමෙහිට මේ ගාන එක්ක ලියා ගන්න පුළුවන්. නැත්නම් අම්මලා print out එකක් ගෙනල්ලා දෙයි. මම නම් කැමති නෑ print out ගන්නවට. මොකද දැන් ලංකාවේ කොළ නෑ. ඒ නිසා මේවා අම්මට කියලා ලියා ගන්න. අම්මලට නිකන් ඉන්න දෙන්න එපා. අපි දන්නවා අම්මලා ගොඩාක් ගෙදර වැඩ කරනවා. ඉතින් අම්මලට තව චුට්ටක් වැඩ දෙන්න. මොකද අම්මලගේ කැපවීම මත ශිෂ්‍යත්ව විභාගයේ ලකුණ තීරණය වෙනවා. තේරුණාද? මම හෙට අනිද්දම ඔයාලගේ අම්මලා තාත්තලාට කතා කරනවා. ඊට කලින් මම කියන්නේ අම්මගේ කැපවීම මත තමයි දරුවගේ ලකුණ තීරණය වෙන්නේ. හැබැයි දරුවොත් මොකද වෙන්න ඕන? අම්මට වැඩිය කැප වෙලා උවමනාවෙන් ඉගෙන ගන්න වෙනවා. හරිද? අම්මලයි තාත්තලයි ගුරුවරුයි හැමෝම කැප වෙනවා නම් ඔයාලට කැප වෙන්න පුළුවන් වෙන්න ඕන. දැන් මම බලාපොරොත්තු වෙන්නේ දැන් මේ අවුරුද්දේ පන්තියෙන් භාගයක් පාස් වුණා. හැබැයි ඊළඟ අවුරුද්දේ පන්තියෙන් භාගයක් පාස් වෙනවා නම් මම උගන්නන එකෙන් මට ඇති වැඩක් නෑ. මම සතුටු වෙන්නේ නෑ. පන්තියෙන් භාගයකට වඩා වැඩියෙන් පාස් වෙන්න ඕනේ. ඒ කියන්නේ මෙතන ඉන්න දෙනා පාස් වුණා නම් තමයි මම සතුටු වෙන්නේ. හරිද? බැරි නෑ හැබැයි. තේරුණාද? ඔයාලා මගෙත් එක්ක උවමනාවෙන් වැඩ කරා නම් අනිවාර්යෙන් පාස් වෙනවා. තාම චූටි දෙයක් තියෙන්නේ. දැන් ඔයාලා හොඳටම දන්නවා ගිය අවුරුද්දේ ශිෂ්‍යත්ව විභාගයේ සෑහෙන්න මම අවුරුදු පළවෙනි ප්‍රශ්න පත්‍රේ. හැබැයි අපේ පන්ති භාගයක්ම පාස් වුණා. ඒ එහෙම වුණා කියන්නේ මොකද? මගෙත් එක්ක හොඳට ඒගොල්ලෝ උවමනාවෙන් වැඩ කරා. නේ? උනන්දුවෙන් වැඩ කරා. ඒ වගේ ඔයාලත් නේ දැම්ම ඉඳලා වැඩේ පටන් ගමු. අපි ලස්සනට ඒ විභාගයට මුහුණ දීලා ලකුණු ගමු. හොඳයි. දැන් බලන්න මේ ගණිත ගැටළු නිබන්ධනය. ඔව්. මම අතින් ලිව්වට කමක් නැද්ද? ඔයාට අතින් ලියන්න වෙලාවයයි. ඔයා ලියලී ඉන්න එපා මේවට.
අම්මට ලියන්නේ කියන්න. නැත්තම් ගෙදර ඉන්න අක්කට ලියලා දෙන්නේ කියන්න. ඔයාලා ප්‍රශ්න ලියන්නේ නැහැ. මම අම්මලට කියන්න හෙට අනිත් මම ගන්නවා මීටින් එක. ඔයාලා මේව බල බල ලියන්න එපා කීයටවත්. තේරුණාද? ගෙදර ඉන්න ආච්චි ලිව්වත් කමන්නේ. ඔයා කරන්න ඕන ගාන හදන එක විතරයි. ඒවට අපි කාලේ නාස්ති කරන්නේ නැහැ. හරි මේවා ඔයාලා පිටපත් කරන කාලේ නාස්ති කරොත් ඔයාගේ වටිනා කාලය ඒකට යනවා. ඔයා කරන්න ඕනේ ලියලා දුන්නාට පස්සේ හදන්න විතරයි. හොඳයි. අපි ඒව ගැන හිමීට කතා කරමු. මම මීටින් එකක් දානවා හෙට අනිද්දම. හොඳයි. බලන්න පුතේ පළවෙනි ප්‍රශ්නේ. කූඹි ගුලක කූඹි 1200ක් සිටියහ. ටික වෙලාවක් යන විට ඉන් කූඹි 256ක් පිටව ගොස් නැවත තවත් කූඹි 325ක් ගුලට පැමිණියහ. දැන් ගුලේ සිටින කූඹි ගණන කීයද? කතාව එක සැරේටම අවබෝධ වුණේ නැති වුණත් මේ ගාන Tamange කරගන්න. මොකද්ද වෙලා තියෙන්නේ කියලා නැවත කියවලා බලන්න. කූඹි ගුලක කූඹියෝ ඉන්නවා 1200ක්. ඕම් බලන්න දැන් මම කියවම ගාන මගේ කරන හැටි. කූඹියෝ ඉන්නවා ගුලේ 1200ක්. ටික වෙලාවක් යනකොට කූඹියෝ 256ක් පිටත් වෙලා යනවා. ඒ කියන්නේ මෙන්න මේකෙන් 256 දෙනෙක් අඩු වෙනවා. කූඹියෝ යනවලු 256ක්. දැන් එතකොට අපි දැනගන්න ඕන මේ ගානට උත්තරේ හොයන්න නම් දැන් ගුලේ සිටින කූඹි ගණන නම් අපි දැනගන්න ඕන මේ 256 දෙනා ගුලෙන් එළියට ගියාට පස්සේ කූඹියෝ කී දෙනෙක්ද දැන් ගුලේ ඉන්නේ කියලා. එහෙනම් අපි අඩු කරනවා 1200න් 256ක්. හොඳට බලන්න අඩු කරන හැටි. කවුරු හරි හිතනවා මේවා හරි සරලයි කියලා. හැබැයි සරලයි තමයි. පේපර් වල වරද්ද ගන්නේ මෙන්න මේ වගේ සරලම ඒවා. නේද? කූඹියෝ ගියා නම් ඔන්න දැන් ඉතුරු කූඹි ගන්න හොයන අපි අඩු කරනවා. හොඳට බලන්න බිංදුවෙන් 6ක් අඩු කරන්න තියෙන්නේ. පුළුවන්ද කරන්න? බෑ. ඒක නිසා අපි යනවා අල්ලපු ගෙදරට එතනක් තියේද? නෑ. ඒක නිසා අපි යනවා ඊතනින් එහාට අන්න තියෙනවා දෙකක්. මේ දෙක එක සැරේටම ගෙනහිල්ල මෙතෙන්ට දාන්න බෑ. එක්කෙනෙක් බලාගෙන ඉන්නවා එයාගේ ළඟම. ඒක නිසා අපි දන්නවා දෙකෙන් ඉස්සෙල්ලම ගෙනහින් දෙන්න ඕන ළඟම කෙනාට. දෙකෙන් එකක් මේ පැත්තට අරන් යනවා කියන්නේ පුතේ දෙක ළඟ ඉතුරු වෙන්නේ එකයි. දෙකෙන් එකක් ගෙනහිල්ල මෙතෙන්ට දැම්මයි කියන්නේ එතන දැන් 10ක් තියෙනවා. එහෙනම් අන්න ඒ 10න් තමයි එකක් මෙන්න මෙයාට ගෙනihin දෙන්නේ. දැන් මොකද වෙන්නේ? එයාට එකක් ගෙනින් දුන්නම එතන 10ක් වෙනවා. හැබැයි මෙයාගේ ළඟ 10ක් තිබිලා එකක් මෙයා අරන් ගියපු නිසා මෙයාගේ ළඟ වෙන්නේ 9ක්. නේද? ඔන්න මේ කටු වැඩේ පැහැදිලිව කරගත්තා නම් දැන් පටපට ගාලා අඩු කරගෙන යනවා. එහෙනම් 10න් 6ක් 4යි. මෙතන දැන් ඉතුරු වෙලා තියෙන්නේ 9යි කියලා අපි කලින්ම ලියාගත්තා. මතක වෙන්නේ නැහැ. 9න් 5ක් 4යි. හරිනේ? එකෙන් දෙකක් බෑ. ඒකට තමයි මෙතනත් තව එකක් තියෙන්නේ. එහෙනම් 11න්ම දෙකක් අඩු කරනවා. ඒ තමයි 9යි. දැන් ගුලේ ඉතුරු වෙලා ඉන්නේ කූඹි 944යි. හැබැයි මේ ගානේ තව දුරටත් තියෙනවා මෙහෙම. 256ක් පිටව ගොස් නැවත තවත් කූඹි 325ක් ගුලට පැමිණියා. එහෙනම් ආයෙමත් 325ක් එනවයි කිව්ව නිසා අර ඉතුරු වෙච්ච කූඹි ගණනට 325ක් ආයෙ එකතු කරන්න ඕන ගුලේ ඉන්න කූඹි ගාන හොයන්න. අන්න පුතේ අපි එකතු කරන 5යි 4යි 9යි 4යි 2යි 6යි 9යි 3යි 12යි උත්තරය ආව කූඹියෝ 1269 දෙනෙක් ඉන්නවා කියලා. මම මේකෙන් ඔයාලට කියලා දෙන්නේ මේ වගේ බිංදු තියෙනකොට අඩු කරන විදිය සහ මේ වගේ එකතු කිරීම අඩු කිරීම දෙකම එකට දාපු ගණන් ආවම ලස්සනට පිළිවෙලට කටු වැඩක් කරලා හදන්න කම්මැලි නැතුව. හරිද? අපිට විභාගයේ ජය ගන්න නම් ඔය කම්මැලි කියන කතාව සහ ඒ තියෙන ඉරියව් සියල්ලම අයින් කරගන්න වෙනවා තමන්. තමන්ගේ ඇඟේ කම්මැලි කමක් නැහැ. ඔයගොල්ලෝ දන්නවද විභාගයේ අනිවාර්යයෙන්ම තියෙනවා මේ අවුරුද්ද තුල. බොහෝ දුරට අගෝස්තු වෙන්න පුළුවන්. අපි අගෝස්තු වලට තමයි සූදානම් වෙන්නේ. එහෙම නැත්නම් අඩුම තරමේ ඔක්තෝබර් නොවැම්බර් කියන මාස දෙක ඇතුළත තියෙන විභාගය. හරිද? ශිෂ්‍යත්ව විභාගය අනිවාර්යයෙන් මේ අවුරුද්දේ තියෙනවා. ඒක නිසා ඔයාලා අනිවාර්යයෙන්ම දැම්ම ඉඳලා මේවා හදලා වැඩ කරලා පුරුදු විය යුතුමයි. right. දැන් ප්‍රතිඵල ආවට පස්සේ දවසේ ඉඳලා මම හිතන්නේ ඔයාලට ලකුණු 100 අරන් දෙන්නේ කොහොමද කියලා ඒ සඳහා තමයි මම වැඩ කරන්නේ. දැන් ඒක නිසා අර ප්‍රතිඵල ආපු දවසේ ඉඳලා ඔයාගේ හිතේ තියෙන්න ඕන මොකද්ද? මම කොහොමද ලකුණු 200 අරගෙන ශිෂ්‍යත්ව විභාගයේ සමත් වෙන්නේ? ඒකට මම මෙන්න මේ වැඩේ කරනවා. හැමදාම විභාගයට ලකුණු ගන්න හිතාගෙන වැඩ කළ යුතුමයි. හැමදාම එක දවසක්වත් නිකන් ඉන්න එපා. අනවශ්‍ය විදියට කාලය ගත කරන්නම එපා. හරි? අපි යනවා ඊළඟ එකට. ඔව්. මේ මට ඒක කරන්න බැරි වුණා
හරි. ගැටලුවක් නැහැ. උත්තර ලියන්න එපා දැන්. මම මේ කරන එක බලාගෙන ඉන්න. පස්සේ ඔයා තනියම උත්තර ලියන්න. ගාන හදලා බලාගෙන ඉන්න. මේ හදන විදිය බලාගෙන ඉඳලා මේ විදියට ඔයා තනියම ගාන හදන්න. ඒකයි වෙන්න ඕන. කවුරුත් උත්තර ලියන්න එපා මේක දිහා බලාගෙන. මම මේ හදන විදියටම ගාන හදන්න. ඊළඟ ගාන බලන්න. බෝතලයක ටොෆි 360ක් තිබුණි. ඉන් 100ක් විකුණූ අතර ඉතිරි ටොෆි ළමයි 4 දෙනෙක් අතර සමානව බෙදා දුන්නේ නම් එක් ළමයෙකුට ලැබුණු ටොෆි ගණන කීයද? දැන් ඔයාලට තේරෙනවා පළවෙනි ගානයි දෙවෙනි ගානයි අර අපි ඉගෙන ගන්න පාඩම් එකතු කිරීම, අඩු කිරීම, ಗುಣ කිරීම, බෙදීම කියන පාඩම් 4ෙන් සංකල්ප දෙකක්. පළවෙනි ගානට තිබුණේ එකතු කිරීමයි අඩු කිරීමයි. දෙවෙනි ගානට මොකද්ද වෙන්නේ කියලා බලන්නකෝ. ඒ වගේ පාඩම් දෙකක් එකම ගානෙන් අහනවා. නේද? ඔන්න ඔහොම ගණන් අහනවා ශිෂ්‍යත්වයට. ඒක නිසා හරි සරලයි. බලන්නකෝ. බෝතලයක තියෙන ටොෆි 360යි. ඒකෙන් 100ක් විකුණනවා. ඒ කියන්නේ එහෙනම් මේකෙන් 100ක් මොකද වෙන්නේ විකුණනවා කියන්නේ අඩු වෙනවා. එන ඉතුරු වෙන්නේ 260යි. ඒ 260 විකුණා ඉතුරුණු ටොෆි ටික මොකද කරන්නේ? ඉතිරි ටොෆි ළමයි 4 දෙනෙක් අතර සමානව බෙදනවා. එහෙනම් අර ඉතුරුනේ 260. ඒ 260 අපි 4 දෙනාට බෙදනවා. අපෙන් අහනවා බෙදලා දුන්නා නම් එක්කෙනෙකුට ලැබෙන ටොෆි ගණන. එහෙනම් පුතේ අපි 264න් බෙදලා උත්තරේ හොයා ගන්නවා ටක් ගාලා. 26ටම 4 ඒවා තියෙන්නේ කීයද කියලා මට මතක නැති නිසා අහන්නේ. පමුදිති ලෝකයෙන් උදව් කරන්න. 26ටම 4 ඒවා කීයක් තියෙද? කො පමුදිති ලෝකා 26ටම 4 ඒවා කීයද? හතර වරක් 6 24යි. එහෙනම් අපි දන්නවා 4 වරක් 6 24යි කියලා. ඔන්න දෙකක් ඉතිරි. ඒ බිඳුවත් මෙතෙන්ට ගෙනාවට පස්සේ 20ක් හැදෙනවා. 20ටම 4 ඒවා 20ටම 4 ඒවා 5යි. 4 වරක් 5 20යි. ඉතුරු වෙන්නේ නැහැ ටොෆි. ඉතුරුනේ නැහැ ටොෆි බිඳුවක් ආවේ. එන මෙන්න එක්කෙනෙකුට දෙන ටොෆි ගණන කීයද කියලා අපිට ඇවිල්ලා දැන් තියෙන්නේ 65යි කියලා ලියන්න පුළුවන්. දැක්කනේ සරල දෙයක් තිබුණේ. ඈ අඩු කිරීම බෙදීම එතන තිබ්බේ. අතන තිබ්බේ එකතු කිරීම අඩු කිරීම. ඉතින් මේව තේරුම් ගන්න. මේ සරල ගණන් මේ ගණන් කියවලා මේක කොහොමද හදන්න තියෙන්නේ කියලා තේරුම් ගන්න තමයි ඔයාලට තියෙන්නේ මේ චූටි ගණන්. හොඳයි. ඊළඟට මොකද්ද බලන්න තියෙන්නේ? රටාව අනුව හිස්තැන් පුරවන්න. දැන් රටා කියන පාඩම මේ ඔයාලා පහුගිය දවසේ ඉගෙන ගත්තා. ඉතින් මේ එහෙම රටාවක්ද කියලා බලන්නකෝ. මේ රවුම් ඇතුලේ තියෙන ඉලක්කම්. මොකද්ද වෙන්නේ කියලා අපි බලමු. කාට හරි රටාව තේරෙනවා නම් හොඳට බලන්න මොකද්ද රටාව කියලා මට නම් එන්නෙම නැහැ. අපි එන කවුරු හරි රටාව තේරුම් ගත්ත කවුරු හරි ඉන්නව නම් අත උස්සලා මට පෙන්නයි. මොකද්ද රටාව කියලා? right. සුදම්සා රණසිංහ මට කියන්න මොකද්ද මේ රටාව? සර් මුලින්ම 2 3න් වැඩි වෙනවා. එතකොට අර පුංචි රාමේ තියෙන උත්තරේ එනවා. එතකොට සර් 2යි 4යි එකතු වෙනවා. යා මට හිතෙන්නේ ඇහෙන්නේ නැතුව ගියා. හරි දැන් හරි පොඩ අපි ඇහෙන්නේ නැතුව ගියා කට්ටිය නේද මොනවද වුණා හරි මම කියන්නද දැන් හරි දැන් මයික් ඔෆ් කරගන්නකෝ නැත්නම් වෙලාව යනවනේ එයා කිව්ව කතාව හරි එයා කියන්නේ මේ ඉලක්කම් දෙක ಗುಣ කරන්න ඕන ಗುಣ කරාම එනවලු මේක මේ තියෙන ඉලක්කම් දෙක එකතු කරාම මැද රවුමේ තියෙන එක එනවලු කොහොමයි කියන්නේ ඇත්තට මෙහෙම එනවද කියලා බලමු අපි හැම එකම එහෙනම් 7 වරක් 5 35 හරි 7යි 28යි එකතු කරාම 35ත් හරි. හරිනේ? දෙකටම දැන් පොදුව. ඒ වගේ බලන්න 6 වරක් 4 24 හරි. 18යි 6යි එකතු කරාමත් 24 හරි. එහෙනම් බලන්නකෝ වැඩේ හරි. ಗುಣ කරනවා මේ දෙක, එකතු කරනවා මේ දෙක. එහෙනම් ඔන්න 7 වරක් 3 31 21 ආවා. එහෙනම් 3ට කීයක්ද එකතු වෙන්න ඕන? 21ක් වෙන්න කියලා අපි හොයාගන්න ඕන. 3ට කීයක් එකතු වුණාමද 21ක් වෙන්නේ? ටගල උත්තරේ කියන්න බලන්න. අමාදිත් 18
18යි 3යි තමයි 21 එන්නේ. එහෙනම් පුතාලා ලියලා තියෙන්න ඕන මෙතනට 18යි කියලා. රටාව තේරුණානේ. ওই විදිහට අපිට හොයාගන්න පුළුවන්. කියන්න බලන්න. excuse me sir ආ. මේ තවත් ක්‍රමයක් තියෙනව ඔව්. නේද? ඔව්. කියන්න බලන්න. 3 වරක් 2 6යි 6න් 2ක් 4යි. ආ. 35 5න් බෙදපුවා නෑ 7 5 35යි 35න් 7ක් 28යි. 35න් 7ක් 28යි. ඒත් හරි ඉතින් අරකෙම අනිත් පැත්ත නේද? ඕවාලට පේනවා. එහෙමයි. රටාවකට එහෙම ක්‍රම ගොඩක් තියෙනවා. ඉතින් ඔය පේන්න ඕන. හොඳයි ඔයාලා. හොඳයි අපි යනවා ඊළඟ එකට. ඔන්න කාලේ පාඩමෙන් අහන්නේ ප්‍රශ්නයක්. සරල ප්‍රශ්න නේදාම නේද? බලන්න මොකද්ද කියන්නේ කියලා. පෙරවරු 11යි 10ට පැමිණීමට නියමිත දුම්රියක් මිනිත්තු 50ක් ප්‍රමාද වී පැමිණියේ නම් දුම්රිය පැමිණි වේලාව කීයද? දැන් අපි කාලේ පාඩම මේ 3 වසරේ ඉඳලානේ ඉගෙන ගත්තේ. මොකද්ද මේකේ වෙන්න ඕන? කල්පනා කරන්න ඕන මේක අවබෝධ කරගන්න ඔයාලා හැමෝම පෙරවරු 11යි 10ට තමයි ඇත්තටම එන්න තිබුණේ. හැබැයි පමා වෙලා එන්නේ. පමා වෙලා එනවයි කියන්නේ මොකද්ද වෙන්නේ? දැන් පමා වෙලා සමහරු ඉස්කෝලේ එනවනේ. ඇත්තටම ඉස්කෝලේට එන්න ඕන 7:30ට. හරිද? 7:30ට එන්නේ. විනාඩි 10ක් පමා වෙලා ඉස්කෝලේට ආවා. එන ඉස්කෝලේට එන වෙලාව කීයද? 7:30 ඉඳලා තව විනාඩි 10ක් ගත වුණාම අපි දන්නවා 7:40. එහෙම නැත්නම් තව විනාඩි 10ක් එකතු වුණාම වෙලාව හොයා ගන්න ඕනේ. එයා විනාඩි 10ක් පමා වෙලා ආවනම්. පැහැදිලිද? දැන් ඔය වගේනේ. පෙරවරු 11යි 10ට. දැන් මේ වගේ ගණන් කතා වෙනකොට නැත්නම් මේ ගානක් අපි කියවනකොටම ඔයාලා හිතට ගන්න මේ වෙලාවේ මොන වගේ වෙලාවක්ද මේ? දැන් මේකේ තියෙන්නේ පෙරවරු 11යි 10යි. පෙරවරු 11යි 10ට ඔයා මොකද කරන්නේ? ඇත්තටම මට කියන්නකෝ බලන්න ඔයා මොකද කරන්නේ සාමාන්‍යයෙන් ඉස්කෝලේ දවසක නේද? පෙරවරු 11යි 10ට වගේ මොකද ඔයා කරන්නේ තිලෝක්කයා? පෙරවරු 11යි 10ට වගේ හොඳටම නිදිද? සර් මම 11යි 10ට පාඩම් කරනවා. ඉස්කෝලේ ඉඳන්? ඉස්කෝලේද ගෙදරද ඉන්නේ? ඉස්කෝලේ දවසක නම්? පාඩම් කරනවා සර්. මං අහන්නේ ඉස්කෝලේ දවසක නම් ඔයා ඉස්කෝලේද ගෙදරද ඉන්නේ? 11යි 10ට පෙරවරු 11යි 10ට. ඉස්කෝලේ. ඉස්කෝලේ ඉන්න වෙලාවක් නෙමේක නේද? දැන් එහෙම තමයි. ටංගාලා අවබෝධ වෙන්න ඕනේ මේ කියන්නේ මේ ඉන්ටර්වල් එකට ආසන්න වෙලාවක් 11යි 10 නැත්නම් ඉන්ටර්වල් වෙලාව. රයිට්? නැත්නම් සමහර විට මේක රැය වෙලාවක් කියලා. හොඳයි. එහෙනම් පුතේ 11යි 10ට පැමිණීම නියමිතයි. හැබැයි මිනිත්තු 50ක් ප්‍රමාද වෙනවා. එහෙනම් අපි මොකද කරන්න ඕන? මිනිත්තු 50ක්ම තවත් මේකට එකතු කරන්න ඕන. මේ තියෙන්නේ කාලය අපි වෙලාව කියනකොට මේ තියෙන්නේ පැය පැත්ත මේ තියෙන්නේ මිනිත්තු පැත්ත. හරිද? මයික් කාගේ හරි ඔන් වෙලා තියෙන ඕෆ් කරගන්න. එතකොට එහෙනම් මුලින්ම අපි එකතු කරමු මිනිත්තු පැත්ත. බලන්න මිනිත්තු පැත්ත එකතු කරනකොට අපිට පේනවා 0.5යි 1යි 6යි. ඒ කියන්නේ එහෙනම් කීයක් දෙන්නේ? මිනිත්තු 60ක් එනවා. නේද? 50යි 10යි 60යිනේ. ඊට පස්සේ බලන්න පැය පැත්තේ තියෙන 11යි මේක එකතු කරන්න එකක් නැහැ. අන්න 11යි 60යි කියලා ඇවිල්ලා තියෙනවා. මාර වැඩි. කොහොම වෙලාවල් තියෙද? කොහොම වෙලාවල් නැහැ. එහෙනම් අපි දැන් කල්පනා කරන්න ඕනේ මේ මිනිත්තු 60යි කියන්නේ හරියටම අපි දන්නවා කීයද? පැය එකක් නේ මිනිත්තු 60ක් කියන්නේ. ඒ මිනිත්තු 60 අරගෙන යන්න ඕනේ කොහෙටද? මෙන්න මේ පැය පැත්තට පැය එකක් විදියට. එහෙනම් පැය 11ට තවත් පැය එකක් එකතු වුණාම ඔක්කොම වෙලාව කීයද? මෙතන 12යි මෙතන 0.2යි. අර 60ම එහා පැත්තට අරන් යන්න ඕනේ. මිනිත්තු 60 කියන්නේ පැය එකක් නිසා. අන්න වෙලාව ආවා 12යි. හැබැයි 12යි කියලා නිකම්ම ලියන්න එපා. මොන 12ද? දවල් 12යි කියලා ලියන්න. මොකද්ද? දවල් 12යි කියලා අපි ලියන්නේ. හරිනේ? නැතු නිකම්ම 12යි කියලා ලියන්නේ. කියන්න. පාස්වර්ඩ් කියලා කමක් නැන්ද? පස්වරු කියලා කියන්නේ නම් 12 පහ වුණාමනේ. ඒකයි මම කිව්වේ දවල් 12යි කියලා ලියන්නේ කියලා. දවල් 12යි පහ වුණා නම් අපිට ලියන්න තිබ්බා පස්වරු 12යි පහ කියලා. තේරුණාද? රෑ 12යි කියලා අපිට පෙරවරු 12 ලියන්න බෑනේ. සර් 12 පහ වුණාම තමයි පෙරවරුව වෙන්නේ. කියන්නේ මධ්‍යහන් කියලා ලියන්න බැයිද? එහෙම පුළුවන්. මධ්‍යහන්න හොඳද? නම හරියට ලියන්න. මධ්‍යහන්න 12යි. මධ්‍යහන්න 12යි. අතිශය මහ රෑ 12 නම් අපි ලියන්නේ කොහමද? රෑ 12 ලියන්නේ. රෑ 12ට නම් කියන්නේ මධ්‍යම
රාත්‍රී 12යි. හොල්මන් තියෙන වෙලාව මධ්‍යම රාත්‍රී 12යි. හරිනේ. ඒ මහා රෑ 12. 12 පහ වුණ ගමන් අපි දන්නවා පෙරවරු වෙලාව. හරි. හොඳයි. ඒව පස්සේ වෙනම කාලේ පාඩමෙන් ඔයාලට කියලා දෙනවා. බය වෙන්න එපා. වෙන්නේ නැහැ ඔයාලට. කියන්න. පෙරවරු කියලා ලිව්වට කමක් නැද්ද? ඉතින් කිව්වට පස්සේ ආයිමත් අහනවනේ. වැරදීනේ ඉතින්. පෙරවරු කියන්න පුළුවන්ද 12ට? 12ට පෙරවරු කියන්න පුළුවන්ද පස්වරු කියන්න? දෙකම කියන්න බෑනේ. අපි මේ දෙකටම වෙලාවල් දීලා තියෙනවා. මොකද එක්ක දවල් 12 නැත්නම් රාත්‍රී 12. එහෙම නැත්නම් අර ඔයාලා දැන් කිව්වා වගේ මධ්‍යම රාත්‍රී 12 නැත්නම් මධ්‍යහ්න 12. හරි 12ට ලියනකොට පෙරවරුද පස්වරුද කියලා ලියන්න බෑ. අපි යනවා එහෙම. එහෙම ලියන්න එන්නෙත් නෑ ඔයාලට විභාගෙදී. ඒකත් මතක තියාගන්න. බය වෙන්න දෙයක් නෑ. අපි යනවා ඊළඟට. මොකද කියන්නේ? මෙම රූපේ හතරෙන් එකක් පාට කරන්න. එහෙනම් මොකද කරන්න ඕන? මේ ලොකුම රූපේ ඉස්සෙල්ලා ඕන නම් ඔයාලට පුළුවන් මේක හරියටම හතරට බෙදා ගන්න. ඕන හතරට බෙදා ගන්න. නේද? හතරට බෙදාගෙන මේ එක කෑල්ලක් කියන්නේ කොටු කීයද? 3ක් අඳුරු කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔන්න ඕක තමයි සරලම වැඩේ. හරිද? මම තව විදිහකින් ඔයාලට අවබෝධ කරනවා. මොකද්ද කරන්නේ? මේකේ හතරෙන් එකක් කියලා කියන්නේ සෑම කොටු හතරකටම එකක් පාට කරන්න. ඒ කියන්නේ ඔන්න මේ හතරෙන් ඔන්න මම එකක් පාට කරා. හරිද? ඊට පස්සේ මෙන්න මෙතන තියෙන කොටු හතරෙනුත් එකක් පාට කරා. හරිද? ඊට පස්සේ මේ ඉතුරුන මේ හතරෙනුත් එකක් පාට කරා. එතකොට ඉතින් ඇත්තටම පාට කරන්න ඕන කීයද කොටු? 3යි. සෑම හතරකටම එකක්. හතරෙන් එකක් කියන්නේ. ඉතින් ඔය මොනවත් කරන්න ඕනේ නැහැ. කොහොමද කරන්න ඕනේ? මේ ලොකුම රූපය හරියටම දෙකට බෙදුවා. ඒ දෙකට බෙදපු එකත් හරියටම දෙකට බෙදුවා. දැන් කෑලි හතරක් ඇවිල්ලා තියෙනවා. එහෙනම් හතරෙන් එකක් කියලා කියන්නේ කොටු 3යි. අන්න අපි කොටු 3 පාට කරා. පැහැදිලි ඇද්දි. හොඳයි. අපි එහෙනම් එතන ගණන් තියෙනවා 5ක් අපි සාකච්ඡා කරා. මේක හදලා නැහැ ගොඩක් කට්ටිය. මෙතන ඉඳලා ඔයාලා ටිකක් තනියම හදන්න උත්සාහ කරන්න. ඔයාලා උත්සාහ නොකර මම කියලා දෙන එක ටිකක් අපරාධයක් වෙනවා. හරිම අපරාධයක් වෙනවා. ඔයාලා කියවලා බලලා උත්සාහ කරා නම් තමයි මම කියලා දෙන එක ඔයාලට හොඳටම තේරෙන්නේ. ඒක නිසා අනිවාර්යයෙන්ම ඔයාලා මෙතන ඉඳලා හදන්න ඊළඟ දවසේ පටන් ගන්නේ මේ නිබන්ධනයේ ගණන් ටික. එතකොට ඔයාලට දැන් අද වැඩක් තියෙනවා. අර අපි කතා කරපු මොකද්ද? කාලය සම්බන්ධ ගැටලු දෙකක් තියෙනවා ඔයාලට තනියම හදන්න. ඒ දෙකත් ඔයාලා අනිවාර්යයෙන්ම හදන්න ඕන. මේ නිබන්ධනයේ ගැටලු ටික අපි ඉදිරියේදී ඊළඟ දවසේදී අපි කතා කරනවා. ටිකක් වැඩියෙන් ඔයාලට අවස්ථාව තියෙනවා. ඔන්න තනියම ගෙදරදී ගැටලු ටික හදන්න. මේවා ඔක්කොම print out ගන්නත යුතු දේවල් නෙවෙයි. අම්මලා තාත්තලා ලියන දෙයි. නැත්නම් ඔයාලට පුළුවන් ලැප් එකේ හරි ෆෝන් එකේ හරි ඕන එක ඕන් කරගෙන ගාන කියව උත්තරේ ලියන්න. ඔයාගේ කොලේක හරි පොතක හරි. නේද? එහෙම කරන්න. මොකද හේතුව කොල නෑ කියලා ඔයාලා හොඳටම දන්නවා. අනිත් එක තමයි print out ගන්න ගියාම ලොකු මුදලක් වියදම් වෙනවා. අපිට කොහොම වුණත් කරන්න දෙයක් නෑ. මොනවා හරි කරලා අපි මේක කරගන්න එපයි. ඒක නිසා ඉතින් පොඩ්ඩක් අතපය මහන්සි කරගත්තා නම් ටිකක් ඔක ලියා ගන්න නේද? පොඩ්ඩක් කාලේ වෙන් කරගත්තා නම් ඒක ඉතාමත් පහසු වෙයි ඔයාලට. හොඳයි. අපි අදට පන්ති නවත්තන්න ඉස්සෙල්ලා මෙන්නේ සියලු දෙනාටම තෙරුවන් සරණයි. Thank you. Thank you.